අයිබෝවන් සුබෝදෑසනක් වාසනාවන්ත ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා. වෙලාව උදේ 6යි හරියටම අපි ඔබ මේ විදිහට එකතු වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් එක. සුපුරුදු විදිහටම ඔබ දන්නවා සෙන්සුරාදා සහ ඉරිදා දවස්වල අපි ඔබ මුණ ගැහෙන්නනවා. දවසේ පත්තර තොරතුරු ඒ වගේම තවත් බොහෝ දේවල් කියන්න සූදානම්. ඒ අතරදී විශේෂයෙන් මතක් කරන්න ඕනේ දැන් කොරෝනා ව්‍යාප්තිය තවදුරටත් ලෝකේ නම් මේ කොරෝනා උවදුර දිගටම යන බව තමයි අපිට පේන්න තියෙන්නේ. කොරෝනා උවදුරින් මුළු මහත් ලෝකයේම තවදුරටත් පීඩා විඳින බව තමයි අපිට නම් පේන්න තියෙන්නේ. හැබැයි අපේ රටේ තත්ත්වය ටිකක් වෙනස්. අපේ රටේ සාමාන්‍ය ජනතාව අතර පොදු මහ ජනතාව අතර කොරෝනා ව්‍යාප්තිය දැන් දකින්න හැකියාවක් ඇත්තෙම නැහැ. ඒක බොහොම සුබදායී කාරණාවක්. රටේ සෞඛ්‍යාංශය වගේම රජයේ මේ හැම දෙනෙක්ම වැඩිහත් වෙලා කොරෝනා ව්‍යාප්තිය සාර්ථකව මර්ධනය කරන්නට කටයුතු කරලා තියෙනවා. ඉතින් ඒ අතරේ දැන් අපේ රටේ තත්ත්වය කොරෝනා ආසාදිතයන් ගණන දහස ඉක්මවා ගිහිල්ලා තියෙනවා. ලෝක තත්ත්වය ගත්තොත් එහෙම 52 ලක්ෂයේ සීමාවත් ඉක්මවලා ගිහිල්ලා කොරෝනා මේ මුළු මහත් ලෝකෙම ගිල ගන්න තත්ත්වයක් තමයි අපිට පේන්න තියෙන. විශේෂයෙන්ම ඇමරිකාව, බ්‍රසීලය මේ රටවල් වල කොරෝනා ව්‍යාප්තිය වැඩි වශයෙන් සිද්ධ වෙන බව අපි ඊයේ දවසේදී ප්‍රවෘත්ති වාර්තා තුලින් දැක්කා. සමහර විට අර දියුණුයි කියලා හිතාගෙන ඉන්න රටවලත් මේ රෝගය බොහොම ඉක්මනටම ව්‍යාප්ත වෙනවා. මොකක්ද හේතුව? සමහර විට පුද්ගලයන්ගේ විනයක් නැද්ද? නැත්නම් මේ රජයන් හරියට කටයුතු කරන්නේ නැද්ද? මේ දේවල් හිතන්න බලන්න වෙනවා හැම කෙනෙක්ටම. ඒ අතරදී මාත් එක්ක අබ්‍රත් ඉන්නවා. Good morning Abra. Good morning Najit, and a very good morning to all our viewers, and welcome to Weekend Sunshine on ITN's Classic Weekends. We come to you live on a very pleasant Saturday morning amidst a lot of chaos that is being created across the globe and in Sri Lanka. Right now, the total number of COVID-19 cases in Sri Lanka has jumped to above 1,060. However, the Sri Lankan government is taking all the adequate precautions to prevent the spread of this virus. Just like every week, we bring you the very latest in news, politics, current affairs, and a lot more to keep you entertained, updated, and most importantly, informed with the very latest in the country and across the globe. We will now be taking you through the very latest from the newspapers, and throughout the program, we might also take you through some very informative discussions with some very high-profile individuals in the country who will be giving you their views on the situation in the country right now, what we can expect in the coming few days. Najit? ඔව් අපි දවසේ ජාතික පුවත්පතත් බලන්න ඕනේ. ඒ අතරදී අපි මතක් කළා ලෝකයේ තත්ත්වය. දැන් මේ වෙනකොට 52,98,180 දෙනෙක් කොරෝනා ආසාදිතයන් බව තමයි නවතම වාර්තා හෙළි කරන්නේ. අතරින් මරණ 3,39,417ක් සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේම කොරෝනා ආසාදනය වෙලා සුව වෙච්ච ගණන 21,54,249. මේ තමයි ලෝක තත්ත්වයේ ලක්ෂ ගණන් 3 ලක්ෂයකට වැඩි පිරිසක් 3,39,417 දෙනෙකු මිය ගිහින් තිබෙනවා. මේක බරපතලයි. ඉතින් ඒ නිසාම තමයි ලෝකයක්ම වෙහෙසෙන්නේ කොරෝනා වෙනුවෙන් ඖෂධයක් හොයාගන්න. තවමත් හරියට ඖෂධයක් හොයාගන්න හම්බ වෙලා නැහැ. ඔය අතරේදී බ්‍රසීලය වගේම අනෙකුත් රටවල් අර ඇමරිකාව පාවිච්චි කරන මැලේරියා ඖෂධය පාවිච්චි කරනවා. හැබැයි මේ දේවල් වලින් 100%ක් කොරෝනා මර්ධනය කරන්න හැකියාවක් ලැබිලා නැහැ. ඒ අතරේදී අපේ රටට අවධානය යොමු කරන්න අපි හිතුවා දවසේ ජාතික පුවත්පත් ප්‍රධාන සිරස්තල විදිහට වාර්තා කරන්නේ මහමැතිවරණය සම්බන්ධයෙන්. අපි දන්නා මේ දවස්වල ශ්‍රේෂ්ඨාධිකරණයේ මූලික අයිතිවාසිකම් පෙත්සම් ගොනු කරලා තියෙනවා මේ මහමැතිවරණය පවත්වන්න එපා කියන කාරණාව සම්බන්ධයෙන්. කෙසේ වෙතත් ඒ විමර්ශන කටයුතු නැත්නම් ශ්‍රේෂ්ඨාධිකරණයේ ඒ නඩු විභාගයට ගැනීම මේ දිනවල සිද්ධ වෙනවා. ලබන සඳුදා දක්වා කල් තැබුණු බව තමයි අපි දන්නේ. 26 වෙනිදා වෙනකම් අපි ඒ තොරතුරුත් කියන සූදානම්. අපි මුලින්ම තෝරගන්නවා අද දවසේ දිනමින පුවත්පත දිනමින ප්‍රධාන සිරස්තලය වෙන්වන්නේ මේ විදිහට. මැතිවරණය පවත්වන්න රටේ තත්ත්වය සුදුසුයි. සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් ජනපති ලේකම්ට දන්වලා කියලා ඊයේ දවසේ ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා ශ්‍රේෂ්ඨාධිකරණයට පැවසුවා කියලා වැඩිදුරටත් දිනමින පුවත්පත ඔය විදිහට සඳහන් කරනවා. නෙල්කා මැදගෙදර මේ ප්‍රවෘත්තිය ලියන්නේ මැතිවරණයේ පැවැත්වීමට සුදුසු යහපත් වාතාවරණයක් රට තුළ පවතින බවට සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් අනිල් ජාසිංහ මහතා ජනාධිපති ලේකම්ට දැනුම් දී ඇතැයි ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා ශ්‍රේෂ්ඨාධිකරණයට ඊයේ දවසේ පැවසුවා. ජුනි මාස 20 වෙනිදා පාර්ලිමේන්තු මැතිවරණයේ පැවැත්වීම සඳහා
නිකුත් කර තිබෙන ගැසට් නිවේදනයේ සහ ජනාධිපතිවරයා විසින් පාර්ලිමේන්තුව විසිරුවා හරිමින් නිකුත් කර තිබෙන ගැසට් නිවේදනය අභියෝගයට ලක් කරමින් ගොනු කර ඇති මූලික අයිතිවාසිකම් පෙත්සම් ශ්‍රේෂ්ඨ අධිකරණයේදී ඊයේ 5 වෙනි දිනටත් සලකා බලන අවස්ථාවේදී ජනාධිපති ලේකම් පී.වී. ජයසුන්දර මහතා වෙනුවෙන් පෙනී සිටිමින් නීතිඥවරයා මේ බව සඳහන් කළා කියලා වැඩිදුරටත් දිනමින පුවත්පත ওই විදියට සඳහන් කරනවා. ඒ අතරදී ලංකාදීපයත් අද ප්‍රධාන සිරස්තලයේ විදියට වාර්තා කරන්නේ මේ ප්‍රවෘත්තිය කොරෝනා හුඟක් පාලනය වෙලා ඡන්ද වැඩ පුළුවන් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජනරාල් ජනපති ලේකම්ට දන්වලා කියලා අද දවසේ ලංකාදීපය ඒ ගැන ලියන්නේ. අපි ලංකාදීප පුවත්පත තෝරගන්නවා. මේ පිළිබඳව විශේෂයෙන්ම ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහත්තයා ශ්‍රේෂ්ඨ අධිකරණයට සඳහන් කරපු බව තමයි ලංකාදීපයත් ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරන්නේ. ඇතුල් පිටුවට අපි අවධානය යොමු කරමු. මේ ජනාධිපතිතුමන් පාර්ලිමේන්තුව විසිරුවා හැර ඇත්තේ ව්‍යවස්ථානුකූලව බව තමයි ඊයේ දවසේදී ශ්‍රේෂ්ඨ අධිකරණයේදී වැඩිදුරටත් කරුණු සඳහන් කරමින් ජනාධිපති නීතිඥතුමන් සඳහන් කළේ ජනපතිට මැතිවරණ දින වෙනස් කිරීමට බලයක් නැහැ. ඒ බලය ඇත්තේ කොමිසමටයි කියලා ලංකාදීපේ ප්‍රධාන සිරස්තලයේ ඇතුල් පිටුවේ වැඩිදුර විස්තර වාර්තා කරනවා. අතිරේක සොලිසිටර් ජෙනරාල් ජනාධිපති නීතිඥ ඉන්දිකා දේමුනිද සිල්ලා තමයි මේ පිළිබඳව සඳහන් කළා තියෙන්නේ. ගැසට් නිවේදන දෙකට එරෙහි පක්ෂ පෙත්සම් විභාගය යනුවෙන් තමයි වැඩිදුරටත් මේ ලංකාදීපය ඒ පිළිබඳ තොරතුරු වාර්තා කරන්නේ. දිනමින පුවත්පතේ තවත් සිරස්තල කිහිපයක් තියෙනවා. ඒ අතරේදී අද දවසේ ඉංග්‍රීසි ජාතික පුවත්පතත් මේ පිළිබඳව තොරතුරු වාර්තා කරනවා. අබ්‍රා. Right, Najit. Now taking a look at the Daily Mirror newspaper making headlines, is a story that Najit just mentioned. It says COVID-19 under control, elections process can continue. ROMESH de Silva PC informs SE about letter sent by Director General of the Health Services to President's Secretary. The health authorities are ready to provide the necessary assistance to the Election Commission. A letter has been sent to the Secretary to the President, Dr. P.B. Jasundara, by the Director General of Health Services, Jasinghe, on the 20th of May 2020, stating that the situation of COVID-19 is under control in the country to continue the election process. President's Counsel, ROMESH de Silva, informed the Supreme Court yesterday. Also making headlines, it's about the curfews. It says countrywide curfew on Sunday and Monday. Curfew in Colombo and Gampaha district would continue unchanged. The curfew will be reinforced countrywide round the clock on Sunday and Monday, the 24th and 25th of May, and the relaxation of curfew for 15 hours in 23 districts except Colombo and Gampaha will be effective from 5 a.m. to 8 p.m. from Tuesday onward, the government announced yesterday. Also making headlines, it says statistics prove Sri Lanka winning COVID-19 battle, says Dr. Jasinghe. Our death rate of 9 out of 1,068 infections is 0.85% by today, and the recovery rate is 58.77%. Director General Health Services Dr. Jasinghe said yesterday the statistics on COVID-19 proved that Sri Lanka was winning the battle against the viral infection. Making headlines again is a story regarding a baby elephant. It says baby elephant gunned down for drinking their hooch. Suspects nabbed after 3 weeks. 3 men who had gruesomely gunned down a baby elephant for drinking a stock of semi-brewed liquor illicitly brewed by them and concealed in a remote location in Udavala Web Forest were nabbed by the police yesterday, 3 weeks after the incident. Disagreement among members of SJB and UNP. Samagi Jana Balvega will include the UNP in its alliance after the general election, but would push those who have deals with the government aside, a former UNP MP and SJB candidate Tushara Indunil Amrasena said yesterday. Finally making headlines, it says 11 senior police officers transferred, CID, MSD, SIU Directors among them. 11 senior police officers, including the Director of Criminal Investigations Department, SSPW Tilakaratna, have been transferred with immediate effect owing to service requirements, police spokesman Jalia Senaratna said. Back to you, Najit. ඊයේ දවසේ අපිට අහන්න ලැබුණු ප්‍රවෘත්තියක් පොලිස් සේවයේ පැත්තෙන් ස්ථානමාරුවෙන් කිහිපයක් සිදු කළා. ඒ වගේම තවත් බුද්ධි අංශ මේ ඇතුළු බොහෝ අංශවල තනතුරු කිහිපයක් වෙනස් කරන්නට
කටයුතු කරලා තිබ්බ බව ඩේලි මිරර් පුවත්පතේ විදිහට වාර්තා කළා. ඔය අතරේදී අපි තෝරගන්නවා දිවයින පුවත්පත. අද දවසේ දිවයින පුවත්පතත් ප්‍රධාන සිරස්තලයේ විදිහට වාර්තා කරන්නේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ දැන් මේ දිනවල විභාග වෙන නඩු කටයුතු සම්බන්ධයෙන් ඉල්ලීම් වල කිසිම නීතිමය පදනමක් නැහැ. ඡන්දයට එරෙහි පෙත්සම් සියල්ල නිෂ්ප්‍රභා කරන්න නීතිපති පංචපුද්ගල විනිසු මඩුල්ලෙන් ඉල්ලයි කියලා වැඩිදුරටත් මේ තොරතුරු ලියනවා. අද දවසේ දිවයින පුවත්පතට ඡන්දදායකයන් ලෙස ඉදිරිපත් වූ පෙත්සම්කරුවන් තමන් ඡන්දදායකයන් බව ඔප්පු කිරීමටවත් ලිඛිතව කිසි දෙයක් ඉදිරිපත් කර නැහැ කියලා අතිරේක සොලිසිටර් ජෙනරාල් ඉන්දිකා දේමුනිද සිල්ලා ඒ පිළිබඳව ශ්‍රේෂ්ඨ අධිකරණයේදී සඳහන් කළා. අද දවසේ මේ ප්‍රවෘත්තිය ලියන්නේ AJA අබේනායක ඉල්ලීම් වල කිසිම නීතිමය පදනමක් නැහැ. ඡන්දයට එරෙහි පෙත්සම් සියල්ල නිෂ්ප්‍රභා කරන්න කියලා වැඩිදුරටත් ඊයේ දවසේදී අපි දැක්ක අධිකරණයේදී මේ පිළිබඳව විභාග කෙරෙනවා. ඔය අතරේදී ඉතිහාසයේ පළමු වරට සෙනසුරාදා දෙකක ශ්‍රේෂ්ඨ අධිකරණයේ වැඩ කියලා AJA අබේනායක ලියනවා. ලබන 30 වෙනි සෙනසුරාදා සහ ජුනි 13 වෙනි සෙනසුරාදා ශ්‍රේෂ්ඨ අධිකරණයේ රැස්වීමට තීරණය කර ඇතැයි ශ්‍රේෂ්ඨ අධිකරණ ලේකකාධිකාරී ප්‍රදීප් මහමුතුගල මහතා ප්‍රකාශ කළා කියලා වැඩිදුරටත් අද දවසේ දිවයින පුවත්පත ওই විදිහට සඳහන් කරනවා. ඒ අතරේදී අපි තෝරගන්න සූදානම් තවත් ප්‍රවෘත්ති කිහිපයක් ලංකාදීපය වාර්තා කරන පුවතක්. ලංකාදීපයේ තවත් උපසිරස්තරයක් විදිහට මේ ඩුබායි සිට පිරිසෙන් කොරෝනා ආසාදිත 14ක් ඉරණවිලට කියලා පුත්තලම වාර්තාකරු ලියන පුවත. කොවිඩ් වෛරසය ආසාදනය වී ඇති බවට තහවුරු වී ඇති තවත් 14 දෙනෙකු ප්‍රතිකාර සඳහා ඉරණවිල පිහිටි ප්‍රතිකාර මධ්‍යස්ථානයේ සඳහා ඇතුළත් කර තිබෙනවා. මෙසේ ප්‍රතිකාර සඳහා ඇතුළත් කර ඇත්තේ ඩුබායි සිට පසුගියදා මෙරටට පැමිණි පිරිසෙන් 14 දෙනෙක් කියලා වැඩිදුරටත් සඳහන් කරනවා ලංකාදීප පුවත්පත. මේ පිළිබඳව අද දවසේ ලංකාදීපයේ ওই විදිහට වාර්තා කරන ඔය අතරේදී කොරෝනා තත්ත්වයේ පිළිබඳව වගේම දැන් හෙට සහ අනිද්දා දවස් දෙක ඇදිරි නීති කාල සීමාවක් බවට පත් කරලා තියෙනවා. ඉතින් පහුගිය දවස්වලත් කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්කවල දිගටම ඇදිරි නීතිය ක්‍රියාත්මක වුණා. අපි සූදානම් මේ පිළිබඳව තොරතුරු දැනගන්න අපි දැන් සජීව ලෙස දුරකථනයෙන් සම්බන්ධ කරගන්නවා ඩියොන්චි පොලිස්පති අජිත් රෝහණ මහත්මයාව. සුබ දැසනක් අජිත් රෝහණ මහත්මයා. සුබදෑසනක් අයිබෝන්. අයිබෝන් අජිත් රෝහණ මහත්මයා. දැන් හෙට සහ අනිද්දා දවස් දෙක මුළු රටටම ඇදිරි නීති කාල සීමාවක් බවට පත් කරනවා. දැන් කොළඹ සහ ගම්පහ මේ වන විටත් ඇදිරි නීතිය ක්‍රියාත්මකයි. මේ කාල සීමාවේදී කොයි ආකාරයෙන්ද ජනතාව කටයුතු කරන්න ඕනේ? ඇත්තටම දැන් කොළඹ සහ ගම්පහ දිගටම ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම දැන් අද රාත්‍රී 8 ඉඳලා අඟහරුවාදා උදෑසන 5 දක්වා කාලය තුල ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනවා අනිත් ප්‍රදේශවලත්. ඒ කියන්නේ අද රාත්‍රී 8 ඉඳලා අඟහරුවාදා උදෑසන 5 දක්වා කාලය තුල ශ්‍රී ලංකාව පුරාම ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. දැන් විශේෂයෙන්ම හෙට දිනේ සහ අනිද්දා දිනේදී ඒ අනුව හැම කෙනෙක්ම නිරෝධායන ඇදිරි නීතියට අනුව කටයුතු කරන්න ඕනේ. අත්‍යවශ්‍ය සේවාවන් හැරෙන්නට අනිත් අය යම්කිසි ආකාරයක ගමනාගමනයක යෙදෙනවා නම් ඒ සඳහා පොලිසියකින් බලපත්‍රයක් ලබා ගැනීම අත්‍යවශ්‍ය වෙනවා. ඒකම සම්පූර්ණ වශයෙන් කණ්ඩායම් වශයෙන් එකතු වීම අනිවාර්යෙන්ම නවතින්න ඕනේ. ඒවත් තහනම් ක්‍රියා එවැනි ක්‍රියාවලයි යමෙක් යෙදෙනවා නම් එයාට එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීමට සිද්ධ වෙනවා. ඒ නිසා එවැනි ක්‍රියාවලින් වැළකී කටයුතු කිරීම වඩාත් උචිත වෙනවා. එක් පැත්තකින් විශේෂයෙන්ම මේ ඇදිරි නීතියට ගරු කිරීමක් හැටියට අනෙක් පැත්තෙන් විශේෂයෙන්ම COVID-19 වසංගතය පිළිබඳ අවධානම තාම අපි ඉවත් වෙලා නැහැ. ඒ නිසා හැම කෙනෙක්ම ප්‍රමුඛ ස්ථානයේ දී යුත්තේ COVID-19 දුරු කිරීමට අපේ රටෙන්. ඒ නිසා යට සහයෝගය දැක්විය යුතුයි. එම කටයුතු කරන්නේ නැත්නම් අපිට ඒ අත්අඩංගුවට අරගෙන අධිකාරියට ඉදිරිපත් කරන්න සිද්ධ වෙනවා. හොඳයි අජිත් රෝහණ මහත්මයා, දැන් අපි දැක්ක පහුගිය දවස්වල විශේෂයෙන්ම අර අනවශ්‍ය විදිහට ඒක රාශී වීම සිද්ධ වෙලා ජීවිත අනතුරුත් කිහිපයක් සිද්ධ වෙනවා. දැන් ඉදිරියේදී උත්සව සමයක් ලැබෙනවා, ආගමික උත්සව සමයක්. කොයි ආකාරයෙන්ද මේ කාලයේදී ජනතාව කටයුතු කරන්න ඕනේ? විශේෂයෙන්ම දැන් ආගමික වතාවත් වලට මුල් තැන දීලා කටයුතු කරන්න කියලා ඔබතුමන්ලා විශේෂයෙන් ඉල්ලලා තිබ්බා. ඒ වගේම අනවශ්‍ය විදිහට ඒක රාශී වීම සිද්ධ කරන්න එපා කියලාත් ඔබතුමන්ලා සඳහන් කරලා තිබ්බා. ඇත්තටම මේක ඉතාම පැහැදිලිව හැම ආගමික අපේ රටේ සිටින ප්‍රධාන ආගමික නායකයින් සියලු ආගම්වල ඉතා පැහැදිලිව මේ රෝගේ පටන් ගත්ත මුල්ම කාලේ ඉඳලා සඳහන් කරලා තිබුණා ඒක රාශි වෙන්න එපා, උදේකලාව ආගමික චාරිත්‍ර ඒ වතාවත් සිද්ධ කරන්න කියලා. ඉතින් නමුත් ඒවට පටහැනිව
කටයුතු කරන විවිධ පුද්ගලයන් ඉන්නවා. දැන් මාලිගාවත් ප්‍රදේශයේ ඇතිවෙච්ච සිදුවීම ඒ වගේ සිදුවීමක්. දැන් ඒ අය රක්ෂිත බන්ධනාගාරගත කරලා තියෙනවා. ඒ වුන්ට එරෙහිව එකක් මේ සාවද්‍ය නොවන මනුෂ්‍ය ඝාතනයක් සිදු කිරීම, ඒ වගේම නීති විරෝධී රැස්වීමක සමාජිකයින් වීම, කුමන්ත්‍රණය කිරීම, ස්වේච්ඡා ක්‍රියාවකින් තුවාල සිදු කිරීම මේ ආදී කාරණා රාශියක් යටතේ මෙන්ම නිරෝධායන රීතියට පටහැනිව කටයුතු කිරීම යටතේ අපි ඉදිරියේදී නඩු පැවරීමට බලාපොරොත්තු වෙනවා. දැන් මෙවැනි වරදවල් කිහිපයකට වරදකරු වුණොත් අවුරුදු 10 දක්වා කාලයක බන්ධනාගාරගත කිරීමකින් දඬුවම් කරන්න සහ දඩ නියම කිරීමට අධිකාරියට හැකියාවක් තියෙනවා. ඒ නිසා කිසිම හේතුවක් මත එහෙම සමූහ වශයෙන් එක්රැස් වෙන්න යන්නත් එපා. එහෙම ආරාධනා කරනවා නම් එවැනි ආරාධනා සිදු කරන්නත් එපා. ඒවා සංවිධානය කරන්නත් එපා. ඒ සියල්ල නීති ඉදිරි වැරදි වෙනවා. දැන් අජිත් රෝහණ මහත්මයා අපි දන්නවා දැන් කොළඹ සහ ගම්පහ ඇදිරි නීතිය තවදුරටත් දිගටම අඛණ්ඩව ක්‍රියාත්මකයි. අතරදී අනිකුත් පළාත්වල ඇදිරි නීතිය ඉවත් කරලා තියෙන මේ කාල සීමාවෙදී මේ ජනතාවගේ හැසිරීම කොයි වගේද? අපි දුටුව වාහන සහ පුද්ගලයන් අත්අඩංගුවට ගැනීම සිද්ධ වෙන ඇදිරි නීතිය කඩකිරීමේ සිද්ධීන් වාර්තා වුණා. ඇත්තටම ජනතාවගේ හැසිරීම 99% ජනතාව ඉතා හොඳින් හැසිරෙනවා. නමුත් මේ 101ක් දෙකක් තමයි මේ ප්‍රශ්නයට මුල් වෙලා තියෙන්නේ. ඉතින් අපි නමුත් එහෙම මේ කොවිඩ් දුරු කරන්න බෑ. එක්කෙනෙක් හරි අවිනීත විදියට හැසිරුණොත්, විනයගරුක නොවන විදියට හැසිරුණොත් මේ දුරස්ථභාවයේ තබාගත්තේ නැත්නම් මොකද තව පොකුරක් නිර්මාණය වුණොත් ඒ පොකුරෙන් පොකුරු 100 ගණනක් නිර්මාණය වෙන්න පුළුවන්. ඉතින් අපි සතුටු වෙන්න ඕනේ ලෝකෙ බ්‍රසීලිය වගේ රාජ්‍යයන් දිහා බලනකොට අද අපි ඉන්න තත්ත්වය පිළිබඳව මේක පාලනය කරගෙන තියෙන තත්ත්වය පිළිබඳව ඒක නිසා හැම කෙනෙක්ම හදවතින්ම මේකට දායක වුණොත් තමයි මේක පාලනය කරන්න පුළුවන්. ඉතින් මහ ජනතාවගෙන් බොහෝ පිරිසක් බහුතරය 99% මේකට දායක වෙලා තියෙනවා. නමුත් ඒ අතර ඉන්න මේ සුළුතරේ ඊටාම සුළු පිරිසක් ඒ වගේම මත්කුඩු වලට ඇබ්බැහි වෙච්ච කණ්ඩායම් මේ අය නිසා තමයි මේ ප්‍රශ්නේ පැනනගලා තියෙන්නේ. නමුත් අපි ඉල්ලා සිටිනවා හැමෝගෙම මේකට මේ නිරෝධායන ඇදිරිනිතියට ගරු කරලා කටයුතු කරන්න. ඒ වගේම මේ කිසිම ආකාරයක රැස්වීම්, සමූහ එකතු වීම මේවා කිසිවක් කරන්න එපා. හොඳයි, බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා නියෝජ්‍ය පොලිස්පතිතුමන් නීතිඥ අජිත් රෝහණ මහත්මයා අපිත් එක්ක දුරකථනයෙන් සජීව ලෙස සම්බන්ධ වුණේ. නිරතුරුවම රටේ ආරක්ෂාව වෙනුවෙන් කැප වෙලා ඉන්න පිරිසක් පොලිසිය මහජන ආරක්ෂාව වෙනුවෙන් ඒ විතරක් නෙවෙයි සෞඛ්‍යමය කරුණු අතින් ගත්තහමත් එතුමන්ලා ලබා දෙන උපදෙස් බොහොම වටිනවා. ඒ නිසා මේ උපදෙස් ජීවිතයට අරගෙන කොරෝනා මර්ධනය කරන හැමදෙනෙක්ටම එකතු වෙන්න කියලා අපි විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ. අපි ජාතික පුවත්පත් හත් දවසේ බලමින් හිටියේ ලංකාදීප පුවත්පතේ අපි තෝරගත් ප්‍රවෘත්ති දෙකක්. ඒ අතරදී ලංකාදීපයේ තවත් පුවතක් වාර්තා කරනවා මේ විදිහට. ඊයේ පස්වරුවේ අපි දුටුවා මේ සම්බන්ධයෙන් මුදල් අමාත්‍යවරයා විදිහට අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා විශේෂයෙන්ම ගැසට් නිවේදනයක් නිකුත් කළා. ඒ පිළිබඳව ඊයේ දවසේදී අපි දැනගත්ත ප්‍රවෘත්ති වාර්තා තුලින් ලංකාදීපය ගැන වාර්තා කරනවා. පරිප්පු සැමන් සීනි මිල නගී ආහාර ද්‍රව්‍ය 26ක බදු නංවයි කියලා රංජන් කස්තුරි මේ පිළිබඳව ලියන්නේ. ආනයනික අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ඇතුළු ආහාර ද්‍රව්‍ය සඳහා ඊයේ සිට ක්‍රියාත්මක වන පරිදි බදු ඉහළ නංවා ඇත. ඒ අනුව ආනයනික අර්ථාපල් සුදුලුණු පරිප්පු රටඉදි සීනි සහ ටින් මාළු ඇතුළු එම භාණ්ඩ 26 සඳහා විශේෂ වෙළඳ භාණ්ඩ බදු ඉහළ නංවා තිබේ කියලා ලංකාදීප පුවත්පත ඔය විදිහට සඳහන් කරනවා. අපි මේ ලැයිස්තුවක් ඊයේ දවසේදී මුදල් අමාත්‍යාංශය විසින් එවලා තිබ්බ මේ ආනයනය කරන ද්‍රව්‍ය පිළිබඳව. ඒ අතර තිබ්බ මේ ආනයනික පොල් වර්ග මේ දේවලුත් ඉතින් ලොකු ප්‍රශ්නයක් අපේ රටට සිද්ධ වෙලා තියෙන්නේ. හැමදේම ආනයනය කරනවා. හැබැයි අපේ රටේ මේ දේවල් වගා කරන්න පුළුවන්. බොහොම සරුවට වැවෙන දේවල් පවා ආනයනය කරනවා. ඉතින් ඒක බොහොම නරක තත්ත්වයක්. ඒ නිසාම තමයි මේ විදිහට බදු පැනවීම සිද්ධ කරන්නේ. දේශීය නිෂ්පාදන ප්‍රවර්ධනය කරන්න, දේශීය ගොවියාගේ ආර්ථිකය නගා සිටවන්න. ඉතින් මේ කොරෝනා ව්‍යාප්තියත් එක්කම අපි දේශීය දේවල් අගය කරන්න පුරුදුණු ජාතියක් බවට පත් වුණා. තමුන්ගේ වගා කරන්න ඕන දේවල් ගෙදරම වගා කරන තත්ත්වයට දැන් බොහෝ දෙනෙක් පැමිණිලා තියෙන්නේ. සෞභාග්‍යයාගේ වත් හරහා මේ සියලු වැඩ කටයුතු සිද්ධ වෙනවා. ඉතින් ඒ අතරදී ලංකාදීපයේ තවත් පුවතක් වාර්තා කරනවා. විශේෂයෙන්ම සෞඛ්‍ය උපදෙස් පිළිපදිමින් රාමසාන්
උළෙල ගෙවල් වලට සීමා කර සමරන්න උලාමා සංගමේ ඉල්ලයි කියලා අද දවසේ මේ විදිහට ලියන්නේ මොහොමඩ් ආසික්. COVID-19 වසංගතය පාලනය කිරීම සඳහා රජයේ සෞඛ්‍ය අංශ ලබා දී ඇති උපදෙස් නිසි පරිදි පිළිපදමින් රාමසාන උත්සවයේ තම නිවෙසේ සිට පවුලේ සමාජිකයන් සමග පමණක් සමාජ දුරස්ථ භාවයේ රැකගනිමින් සමරන ලෙස අකුරණ ජමීතුල් උලමා සංගමයේ මුස්ලිම් ජනතාවකින් ඉල්ලා සිටිනවා කියලා වැඩිදුරටත් සඳහන් කරනවා. ඒ අතරදී අපි තෝරගන්න සූදානම් අද දවසේ දිනමින පුවත්පතේ තවත් ප්‍රවෘත්ති කිහිපයක් දිනමින ප්‍රධාන සිරස්තලයේ පිළිබඳව අපි ඔබට සඳහන් කළා. ඒ අතරේ ලෝකයක්ම කම්පා වුණු දවසක් බවට ඊයේ දවසපත් වුණා. කොරෝනා ව්‍යාප්තියෙන් දවසකට දහස් ගණන් මැරෙන අතරේදී ඊයේ දවසේ ගුවන් යානයක් කඩා වැටුණා. කරච්චි නුවර පාකිස්තානු යානය කරච්චියට කඩා වැටී 107ක් මරුට අනුතුරට හේතුව අනාවරණය වී නැහැයි කියලා තමයි අද දවසේ මහින්ද අලුත් ගෙදර මේ රක්ෂණ ශ්‍රේයන්ත සමකින් ලියන්නේ. පාකිස්තාන ජාත්‍යන්තර ගුවන් සේවයට අයත් ගුවන් යානයක් කරච්චි නුවරට කඩා වැටීමෙන් යානයේ ගමන්කත් මගින් 99 දෙනෙකු සහ කාර්ය මණ්ඩලයේ සමාජිකයන් 8 දෙනෙකු මිය ගොස් ඇතැයි ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරනවා කියලා අද දවසේ දිනමින පුවත්පත මුල් පිටුවේ ප්‍රධාන සිරස්තලයක් විදිහට වාර්තා කරනවා. ඒ අතරදී දැන් හුඟක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් තමයි කොළඹ සහ ගම්පහ දිස්ත්‍රික්ක කවදද ඇදිරි නීති ඉවත් කළ විවෘත කරන්න කියලා. ඒ පිළිබඳව අදහසක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්තුමන් වෛද්‍ය අනිල් ජාසිංහ මහත්මයා දිනමිනට මේ විදිහට කියනවා. කොළඹ ගම්පහ ළඟදීම අරිනවා. සන්ධ්‍යා කරුණාරත්න ලියන පුවත සති 3ක කාලයක සිට බාහිර සමාජයෙන් කොරෝනා රෝගීන් වාර්තා නොවුණු බැවින් ඉදිරි දින කිහිපය තුළ කොළඹ හා ගම්පහ දිස්ත්‍රික්කද බාහිර සමාජයට විවෘත කිරීමට හැකි වනු ඇතැයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා පැවසුවා. සමාජයෙන් රෝගීන් වාර්තා නොවුවත් COVID-19 වෛරසයෙන් ආරක්ෂා වීම සඳහා ලබා දී ඇති සෞඛ්‍ය ආරක්ෂිත උපදෙස් පිළිපැදීමට සමාජයේම වග බලා ගත යුතු බව තමයි එතුමන් සඳහන් කරන්නේ. සමාජ දුරස්ථ භාවය ඒ නීති රීති අකුරටම පිළිපදමින් කටයුතු කරන්න කියලා අනිල් ජාසිංහ මහත්මයා සඳහන් කරනවා. ඒ අතරදී තවත් ඇතුල් පිටුවල වාර්තා වෙන ප්‍රවෘත්තිත් තියෙනවා. ඊට කලින් අබ්‍රා සුදරම් තවත් ඉංග්‍රීසි පුවත්පත් කිහිපයක තොරතුරු කියන්න. Right, Najit. Now, continuing to take you through the Daily Mirror newspaper, its story-making headlines regarding a question that's on a lot of minds of parents and even children and a lot of people regarding education. It says reopening of schools, infrared thermometers, wash basins to be provided. About 680 million rupees has been estimated for establishing these facilities in all schools countrywide. All schools would be equipped with temperature screening devices, sinks to wash hands and sick rooms before reopening, Education Minister Dallas Alha-Pirma said yesterday. Also making headlines, it says writ petition filed against SJB will be considered on the 29th of May. The party which has handed over nominations for SJB has been registered under Ape Jatika Peruma. Also making headlines, it's a weather update. It says Met Department forecasts thundershowers, strong winds and rough seas. Temporarily strong gusty winds up to 70 to 80 kilometers per hour and very rough seas can be expected during thundershowers. Thundershowers may occur at a few places in Uva province after 2 p.m, while wind speed can increase up to 40 kilometers per hour at times over the island. Moreover, the deep and shallow sea areas off the coast extending from Puttalam to Mullaitivu via Mana and Kankisenture and Gaul to Pottuwil via Matara and Hambantota would be rough at times. The other sea areas around the island will be fairly rough at times. Temporarily strong gusty winds up to 70 to 80 kilometers and very rough seas can be expected during thunder showers. It advised naval and fishing communities to be vigilant in this regards. Meanwhile, the Disaster Management Centre said 265 people from 5,336 families have been affected by adverse weather conditions, while 2,150 houses have been partially damaged. Oh, Abra. ඒ විදිහට ඩේලි මිරර් පුවත්පත සඳහන් කරනවා කාලගුණය පිළිබඳව. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව ඊයේ දවසේදීත් මේ පිළිබඳව අවවාදාත්මක නිවේදන නිකුත් කළා. අපි ප්‍රවෘත්ති විකාශය තුළත් ඔබට මේ ගැන කිව්වා මේ විදිහට.
ජාතික ගොඩනැගිලි පරිවර්තන සංවිධානයේ ණය මන්ත්‍රණයෙන් අන්තිමයෙන් නිවැරදි දීර්ඝ කර ලැබුවා. ඒ අනුව රත්නපුර දිස්ත්‍රික්කයේ රත්නපුර ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට ඉවත් වීමේ රතු නිවැරදි ලබා දී ඇති අතර ගාල්ල බද්දේගම නෙළුව තවලම ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට රත්නපුර දිස්ත්‍රික්කයේ අයගම ඇලපාත කලවාන කිරියල්ල ඕපනායක බලංගොඩ කුරුවිට ඇහලියගොඩ පැල්මඩ සහ නිවිතිගලන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට කල්තර දිස්ත්‍රික්කයේ අගලවත්ත ආලින්ද නුවර වලල්ලාවිට බොලසිංහල සහ ඉංගිරියන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට මාතර දිස්ත්‍රික්කයේ පිටපැද්දර සහ කොටපොළ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට කෑගල් දිස්ත්‍රික්කයේ දරණියගල බුලත් කොපිටිය වරකපොළ රඹුකන ගලිගමුව කෑගල්ල සහ දෙහිඔපිට යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට කුරුණෑගල දිස්ත්‍රික්කයේ මාවතගම සහ පොල්ගහවෙල යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට නෝරෙලේ දිස්ත්‍රික්කයේ අවගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අධිර දෙක යටතේ අවධානය සිටින නිවැරදි නිකුත් කරන ලැබුවා. ගාල්ල දිස්ත්‍රික්කයේ ගාල්ල කඩවස් 4 අත්මීමන ඇල්පිටිය නියාගම බෝපේ පොත්තල සහ නාගොඩන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට මාතර දිස්ත්‍රික්කයේ උක්කල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට රත්නපුර දිස්ත්‍රික්කයේ ඇඹිලිපිටිය ගොඩකවැල ඉබුල්පේ කහවත්ත කොළොන්න සහ වෙලිගපොළ යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට කල්තර දිස්ත්‍රික්කයේ හොරන් සහ මතුගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට කොළඹ දිස්ත්‍රික්කයේ සීතාවක ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට කෑගල්ල දිස්ත්‍රික්කයේ අරණායක සහ යටියන්තොට යන ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට මහනුවර දිස්ත්‍රික්කයේ ගඟ ඉහළ කෝරළේ තුම්පනේ මහනුවර කඩවස් 4 සහ ගඟ වටකෝරළේ සහ පාතේ හැට ප්‍රාදේශීය ලේකම් කොට්ටාස වලට නවරෙලි දිස්ත්‍රික්කයේ කොත්මලන් ප්‍රාදේශීය ලේකම් කොට්ටාසට අධිර එක යටතේ විමසන ලබන සිටින නිවැරදි නිකුත් කරන ලැබුවා. දිවයිනේ අද දිනේ කාලගුණික තත්ත්වය ගත්තම තවදුරටත් මේ නීති ටික කොටසේ වැසි තත්ත්වය අපි අපේක්ෂා කරනවා. මේ අනුව බස්නාහිර, සබරගමු, දකුණු, ඊටමතරව වයඹ වගේ පළාත්වල ඕනෑම අවස්ථාවක වැසි හෝ ගිගුරුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙන්න හැකියාව තියෙනවා. අපරභාගයේ හෝ සන්ධ්‍යා කාලේ දිවයිනේ ඌව වගේ පළාත්වල තනින් තන වැසි හෝ ගිගුරුන් සහිත වැසි තත්ත්වයන් නිර්මාණය වෙන්න හැකියාවකුත් තියෙනවා. දිවයින හරහා සුළඟේ වේගය තවදුරටත් අපි අපේක්ෂා කරනවා. පැයට කිලෝමීටර් 40-50 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. හැබැයි වැසි සමග මේ සුළඟේ වේගය 60 කිලෝමීටර් 50-60 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. හැබැයි ඒක තියෙන්නේ తాවකාලිකව. මුහුදේ කාලගුණය ගත්තම කොළඹ සිට ගාල්ල හරහා පොතුවිල් දක්වා තියෙන වෙරළබඩ තීරයත් මන්නාරමේ ඉඳන් කංකසන්තුරේ හරහා තිරුගුණාමලේ දක්වා තියෙන වෙරළබඩ තීරවලත් සුළං තත්ත්වයේ වේගය 60 කිලෝමීටර් 50-60 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. වැසි සමග මේ තත්ත්වයේ 60-70 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. මුහුද රළු වීමේ හැකියාවක් තියෙනවා. දීවර සහෝදර ජනතාවට තවදුරටත් අපි පැහැදිලි කරනවා මේ මෙවැනි අවධානමකුත් තියෙනවා කියන එක. ඒ විදිහට තමයි ඊ දවසේ කාලගුණිකා දෙපාර්තමේන්තුව සඳහන් කළේ මේ අයහපත් කාලගුණයේ පිළිබඳව. අද ලංකාදීපයත් මේ පිළිබඳව කියනවා. ලංකාදීපේ මේ විදිහටයි සඳහන් වෙන්නේ. ඩයනා උදයන්ගනේ ලියන්නේ ජල ගැල්මෙන් හා නායාමෙන් දිසා 13ක 20265ක් පීඩාවට කියලා ලංකාදීපේ කියන්නේ. මරණ 5යි වැඩිම බලපෑම රත්නපුරයට කියලා. අපි දුටුවා දැන් මීට මොහොතකට පෙර ස්වල්ප වේලාවකට කලින් සඳහන් කළා මේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස සහිතව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළා කොයි ප්‍රදේශවලටද මේ බලපෑම එල්ල වෙන්නේ කියලා. දින ගණනාවක් තිස්සේ බලපා ඇති තද වැසි සහ සුළං සහිත කාලගුණික තත්ත්වයේ හේතුවෙන් ඇති වූ ජල කැලීම් හා නායාම් නිසා දිවයිනේ දිස්ත්‍රික්ක 13ක පවුල් 5356කට අයත් 20265 දෙනෙකු පීඩාවට පත්ව සිටින බව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ පවසයි කියලා ලංකාදීපයේ වැඩිදුරටත් ওই විදියට තොරතුරු ලියනවා. ඒ අතරදී ලංකාදීපයේ තවත් ප්‍රවෘත්ති කිහිපයක් බොහෝ දෙනෙක් කතා බහ කරන කාරණාවක් තමයි බුදු පිළිම කැඩූ සිද්ධිය ගැන. විශේෂයෙන්ම සහරන් හෂීම් මේ පාස්කු දවසේ ප්‍රහාරය එල්ල කිරීමත් එක්ක මේ කතා කරණයට ආව. මේ දේවල් හරියට විමර්ශනය කළා නම් හොයාගෙන තිබ්බනම් ඒ සැකකරුවන්ට දඬුවම් දුන්නා නම් පාස්කු ප්‍රහාරයක් සිද්ධ වෙන්නේ නැහැ කියලා බොහෝ දෙනෙක් කියනවා. අදටත් අද ලංකාදීපය මේ ගැන ලියනවා. බුදු පිළිම කැඩූ සිද්ධියේ සැකකරුවන්ගේ නීතිඥ ගාස්තු ගෙවන්න සහරාන් තිහාරි නීතිඥවරියකගේ ගිණුමට ලක්ෂ 17ක් දාලා කියලා නිමන්ති රණසිංහ ලියන්නේ. මාවනැල්ල සහ ඒ ප්‍රදේශවට බුදු පිළිමවලට හානි කළයි කියන සිද්ධියට අදාළ සැකකරුවන්ගේ නීතිඥවරුන්ට ගෙවීමට මොහොමඩ් සහරන් හෂීම් ලබා දුන් රුපියල් ලක්ෂ 17ක මුදලක් තිහාරයේ පදිංචි නීතිඥවරියකගේ බැංකු ගිණුමකට බැරවී ඇතැයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මාවනැල්ල අධිකරණයට කරුණු වාර්තා කර ඇත. නිට්ටඹුව ප්‍රදේශීය රාජ්‍ය බැංකුවක පවත්වාගෙන ගිය මෙම ගිණුම තිහාරයේ පදිංචි නීතිඥවරියකගේ නමින් ආරම්භ කර ඇති බවත් එම නීතිඥවරියගේ ජ්‍යෙෂ්ඨ නීතිඥවරයාගේ උපදෙස් මත එම ගිණුම ආරම්භ කර ඇති බවත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සඳහන් කරනවා කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. ඒ කාලේ බුද්ධි අංශ ශක්තිමත් වෙලා හිටියනම් මේ තොරතුරු හොයා ගන්නවයි කියලා තමයි ගොඩක් අය අදටත් කියන්නේ. ඉතින් කොහොම වුණත් වෙන්න තියෙන දේ වෙලා ඉවරයි. හැබැයි අහිංසක ජීවිත 257කට වැඩි ප්‍රමාණයකට වන්දි ගෙවන්න සිද්ධ වුණා. තවත් බොහෝ පිරිසක් ආබාධ වෙලා ඉන්නවා.
පාස්කු ප්‍රහාරය හින්දා ඒ දේ කවදක්වත් අපේ ඉතිහාසය තුළ අමතක කරන්න බැරි සිදුවීමක් අප්‍රේල් මාසේ 21 වෙනිදා සිද්ධ වෙච්ච. ඒ අතරදී ලංකාදීපයේ තවත් ප්‍රවෘත්තියක් ලියනවා මේ විදිහට අර මාලිගාවත්ත ප්‍රදේශයේ තිබුණු සිද්ධිය පිළිබඳව මුදල් බෙදා දෙනකොට තෙරපීමක් ඇති වෙලා ඒ කිහිප දෙනෙකු තුන් දෙනෙකු කාන්තාවන් මිය ගියා. ඒ පිළිබඳව ලංකාදීපය ලියන්නේ සල්ලි බෙදීමේදී කතුන් තිදෙනෙකු මිය යාම ව්‍යාපාරික ඇතුළු 7ක් රිමාන්ඩ් කියලා නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහත්මයාත් ඒ පිළිබඳව සඳහන් කළා. අපි මීට ස්වල්ප වේලාවකට කලින් දුරකථනයෙන් සම්බන්ධ කරගත් එතුමන්ව මාලිගාවත්ත ජුම්මා මස්ජිද් පාරේ ස්ථානයකදී මුදල් බෙදා දීමේ නොසලකිලිමත් ක්‍රියාවකින් කාන්තාවන් තිදෙනෙකු මරණයට පත් කර තවත් 8 දෙනෙකුට තුවාල සිදු කළයි කියන සිද්ධියට අදාළ ව්‍යාපාරිකයා ඇතුළු 7 දෙනා ලබන 4 වන රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසට කොළඹ අතිරේක මහේස්ත්‍රාත් කාංචනා එන් සිල්වා මහත්මිය පෙරේදා රාත්‍රියේදී නියෝග කළා කියලා වැඩිදුරටත් ලංකාදීපය තොරතුරු වාර්තා කරනවා. අබ්‍රා Right, Majid. Now taking a look at the last few stories making headlines in the Daily Mirror newspaper, it says Lanka IOC reduces petrol 92 price by 5 rupees. The oil market crash in March 2020 has led to the dismissal performance during the January-March 2020 quarter, resulting in a loss of rupees 346 million to the company. Also making headlines, it says consumers urged to pay water bills early and avoid tariffs. Though there has been a sharp increase of domestic water usage in the last couple of months, the National Water Supply and Drainage Board would not increase the water tariff and prepare the monthly bills separately for the month of March and April. Chairman of the National Water Supply and Drainage Board, Nishanta Ranatunga, said. Finally making headlines, it says excise seized rupees 1 million worth cannabis from Colombo-bound passenger. Slid from the excise narcotic unit on information searched the passenger with a carrier bag waiting at a bus stop in the area to board a bus bound for Colombo. Back to you, Najib. අද දවසේ තවත් ප්‍රවෘත්ති ගණනාවක් ජාතික පුවත්පත් වාර්තා කරනවා. අපි තෝරගන්නවා දෙවයින පුවත්පත. දෙවයින පුවත්පත කියන කතාවක් මැතිවරණ කොමිසම් පැත්තෙන් නැහෙන කතාවක්. හූල් ඉස්සරහට දාගෙන කරන්නේ විනාශයක්. රටේ ප්‍රශ්න වලට මැතිවරණ කොමිසම් සභාව ප්‍රධාන වගඋත්තරකරුයි කියලා ශේහාන් සේමසිංහ මහත්මයා කියන්නේ. ලසිත දුමින්ද මේ ගැන ලියන්නේ. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීතුමන් මේ බව සඳහන් කරන්නේ මේ විදිහට තමන්ට පැවරී තිබෙන බලතල මේ රටට විරුද්ධ බලවේගවල අවශ්‍යතාවන් අනුව ක්‍රියාත්මක කරන්නේ නම් අද රටේ පවතින ප්‍රශ්න වලට මැතිවරණ කොමිසමේ ප්‍රධාන වගඋත්තරකරු විදිහට පත්වන්න ඉඩ තිබෙන බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ශේහාන් සේමසිංහ මහත්මයා පැවසුවා කියලා අද දිවයින පුවත්පත ඔය විදිහට සඳහන් කරනවා. ඒ අතරේදී අපේ අයහපත් කාලගුණය ගැන ඔබට කිව්වා. ලංකාදීපය ගැන වාර්තා කරලා තිබ්බා. කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුවේ ඒ අවවාදත් අපි දැක්කා. ඒ අතරේ දිවයින මේ විදිහේ කතාවක් කියනවා. දිස්ත්‍රික්ක 7කට තව දුරටත් නාය අවදානම කියලා අයගම රත්නපුර ඇලපාත කලවාන සහ කිරියැල්ල රතු නිවේදන තවදුරටත් එහිමමයි සිරිමන්ත රත්නසේකර මේ ප්‍රවෘත්තිය ලියන්නේ. දිවයිනට බලපා තිබෙන අයහපත් කාලගුණික තත්ත්වයේ මත තව දුරටත් දිස්ත්‍රික්ක 7ක නායයන් අනතුරු බලාත්මක බව ජාතික ගොඩනැගිලි පර්යේෂණ සංවිධානය සඳහන් කළා කියලා අද දිවයින පුවත්පත ඔය විදිහට කියනවා. ඒ අතරේ ලංකාදීපය කියනවා අතහැර දැමූ රජයේ ඉඩම් වගාවට සහ සත්ත්ව පාලනයට බැසිල් ඉඩම් වල තොරතුරු ඉල්ලයි කියලා මේ ලංකාදීපය කියන කතාවක්. අතහැර දැමූ රජයේ ඉඩම් වගාවට සත්ත්ව පාලනයට කියලා අපි දන්නවා මේ කොළඹ දිස්ත්‍රික්කයේ බොහෝ ඉඩම් අතහැර දැමූ ඉඩම් හොයා ගන්න පුළුවන්. මේ ඉඩම් වගා කරන්න ඒ වගේම සත්ත්ව පාලනයට යොදා ගන්න බව තමයි විශේෂයෙන්ම සඳහන් කරලා තියෙන්නේ. අද දවසේදී බැසිල් රාජපක්ෂ මහත්මයා මේ පිළිබඳව ඊයේ දවසේදී ඒ අදාළ අංශවලට උපදෙස් ලබා දුන්න කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා මේ විදිහට ලංකාදීප පුවත්පත. ඒ අතරේ අපි දුටුවා හෝමාගම ප්‍රදේශයේ සිද්ධියක් ඇති වෙලා තිබ්බා. හෝමාගම ලැබුම් හලේ කතට කොරෝනා නැහැයි කියලා අද ලංකාදීපයේ මේ විදිහට කියනවා. හෝමාගම ලැබුම් හලේ කතට කොරෝනා නැහැ. වෛද්‍ය පරීක්ෂණ වලින් හෙළි වෙයි කියලා සුජිත් හේවාචුලිගේ ලියන්නේ. හෝමාගම ප්‍රදේශයේ తాවකාලික ලැබුම් හලක සිටියේදී කොරෝනා සැක කටයුතු රෝග ලක්ෂණ මතුවීමෙන් රෝහල්ගත කෙරුණු 45 හැවිරිදි කාන්තාවට කොරෝනා වෛරසය ආසාදනය වී නැතයි වෛද්‍ය පරීක්ෂණවලදී තහවුරු වී ඇතයි හෝමාගම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී ජගත් කුමාර මහතා පැවසුවා.
ඒ අනුව ඒ කාන්තාව රෝහලෙන් ඊයේ පිටත්ව ගොස් ඇතයිද සෞඛ්‍ය වෛද්‍ය නිලධාරිවරයා කිව්වා. අලව්ව ප්‍රදේශයේ පදිංචිකාරිනියක වන මෙම කාන්තාව තවත් පුද්ගලයෙකු සමග හෝමාගම් ප්‍රදේශයේ තාවකාලික ලැබුම් හලකට පැමිණ සිටියේදී හදිසියෙම අසනීප වීම නිසා ඒ ගිලන් රථයක් ගෙන්වා පෙරේදා රෝහල්ගත කළා. මේ කාන්තාව සමග ලැබුම් හලට පැමිණ සිටි පුද්ගලයා පසුව අතුරුදන්ව සිටි අතර පොලිසිය ලැබුම් හල පරීක්ෂා කිරීමේදී ඔහුට අයත් බවට සැක කෙරෙන හමුදා නිලැඳුම් කිහිපයක්ද සොයාගත්තා කියලා සඳහන් වෙනවා. ඒ පුද්ගලයා සොයා ගැනීමට දැන් පරීක්ෂණ ආරම්භ කරලා තියෙනවා කියලා තමයි ලංකාදීප පුවත්පත සඳහන් කරන්නේ. අබ්‍රා. Right, Najid, and we will now be heading towards a short commercial break. We'll be right back with much more. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. The time is 6:38 a.m. and we will now continue to take you through some more of the newspapers. Now, making headlines in the daily newspaper, it says calling armed forces to maintain public order. President Gotabaya Rajapaksa has reissued an extraordinary Gazette notification declaring all the members of the armed forces to maintain public order in the country with effect from the 22nd of May. The President has issued the Gazette by virtue of the powers vested in him by Section 12 of the Public Security Ordinance. Also making headlines, it says over 61,000 curfew violators arrested. A total of 61,621 individuals have been arrested by police for violating curfew regulations from the 20th of March until yesterday, while 17,322 vehicles have been seized during the same period. Back to you, Najib. අබ්‍රා ඒ අතරදී විශේෂයෙන්ම දැන් ඔය කටයුතුත් සිද්ධ වෙන අතරදී අපි සඳහන් කරන්නට ඕනේ රටේ කොරෝනා පාලනය කරන බොහෝ පිරිසක් දායක වෙනවා බොහෝ දෙනෙක් වෙහෙස මහන්සි වෙලා කටයුතු කරනවා සෞඛ්‍ය අංශ ඒ වගේම රජයේ නිලධාරීන් මේ සියලු දෙනා එකට එකතු වෙලා මේ රටක් විදිහට ජාතියක් විදිහට කොරෝනා මර්ධනය කරන සටනට එකතු වෙලා ඉන්නවා. අපි සූදානම් මේ කොරෝනා මර්ධන කටයුතු ගැන තවදුරටත් දැනගන්න සජීව ලෙස දුරකථනයෙන් සම්බන්ධ කරගන්න වෛද්‍ය පරීක්ෂණ ආයතනයේ අධ්‍යක්ෂතුමන්ව විශේෂඥ වෛද්‍ය ජයරුවන් බණ්ඩාර මහත්මයා. සුබ දැසනක් ජයරුවන් මහත්මයා. සුබ දැසනක් වෛද්‍යතුමා. හොඳයි අපි සම්බන්ධ කරගන්න සූදානම් එතුමා අපිත් එක්ක දුරකථනයෙන් සම්බන්ධ වෙලා හිටියේ කොහොම වුණත් අපි සූදානම් වැඩසටහන අතරතුරදී නැවත වාරයක් එතුමන්ව සම්බන්ධ කරගන්න මේ තොරතුරු ගැන දැනගන්න අර රටේ මුර දේවතාවුන් වගේ අර යුද්ධයේ පැවති කාල සීමාවේදී රණවිරුවන්ව අපි සැලකුවේ රටේ දේශයේ මුර දේවතාවුන් විදිහට දැන් දේශයේ මුර දේවතාවුන් බවට පත් වෙලා ඉන්නවා වෛද්‍යවරුන් ඒ විතරක් නෙවෙයි හමුදා සමාජිකයන් ආරක්ෂක අංශවල බොහෝ පිරිසකුත් ඒ කටයුතු වලට උර දීලා දායකත්වයේ දීලා කටයුතු කරනවා කිසිම කෙනෙක් අමතක කරන්න බෑ මේ වෙලාවේදී රටක් විදිහට අපි ඉස්සරහට යනකොට ඒ කටයුතු අඛණ්ඩව නිරතුරුවම සිද්ධ වෙන්න ඕනේ කියන කාරණාව මතක් කරනවා. ඒ අතරදී මේ ලෝකේ හොඳ පිළිගැනීමක් ලැබිලා තියෙනවා අපේ රටට ලංකාදීපේ ගැන කියනවා කොරෝනා පාලනය කළ රටවල් අතර ශ්‍රී ලංකාව ඉහළම තැනක කියලා විශේෂඥ වෛද්‍ය පබා පලිහවඩන මහත්මිය සඳහන් කරන්නේ සුජිත් හේවාචුලිගේ මේ පුවත ලියන්නේ ලංකාදීපේ වාර්තා කරන්නේ කොරෝනා වෛරසය සමාජයට යා නොදී පාලනය කළ රටවල් අතර ශ්‍රී ලංකාව ඉහළම තැනක සිටින බව නියෝජ්‍ය සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය පබා පලිහවඩන මහත්මිය ලංකාදීපේට සඳහන් කළා. රට ඒ තත්ත්වයට පත් වූයේ සෞඛ්‍ය හා ආරක්ෂක අංශවල ඉහළ කැපවීම නිසා යයිද විශේෂඥ වෛද්‍යවරිය ප්‍රකාශ කළා. රටේ බාහිර රෝගී පොකුරු සියල්ල මේ වන විට සම්පූර්ණයෙන්ම පාලනය වී ඇතැයි කී පලිහවඩන මහත්මිය නාවික කඳවුරේ වෛරසය ව්‍යාප්ත වීමද සැලකිය යුතු ලෙස පාලනය වී ඇතැයි සඳහන් කළා. කෙසේ වෙතත් කොරෝනාවට ඖෂධයක් සොයා ගන්නා තුරු කොරෝනා පැතිරීමේ අවදානම පහව නොයන බවද ඇය සඳහන් කළා කියලා. සමහර පිරිස් අපි දකිනවා ඇඳිරි නීති ඉවත් කරපු ප්‍රදේශවල දැන් කොරෝනා ඉවරයි කියලා මුඛාවරණ පළඳින්නෙත් නැහැ. ඒ ආරක්ෂිත ක්‍රම අනුගමනය කරන්නෙත් නැහැ. එහෙම වෙන්න එපා. මොකද අපි දන්නවා චීනයේත් දැන් මේ වෙනකොට කොරෝනා දෙවෙනි අදියරක් නැගී සිටිමින් ඉන්න කාල සීමාවක් අපේ රටේ සම්පූර්ණයෙන්ම තුරන් කළා නැහැ. හැබැයි සෑහෙන්න පාලනය කළා තියෙනවා. ඒක බොහොම විශිෂ්ට ක්‍රියාවක් විදිහට අපි හඳුන්වන්න කැමතියි. හැබැයි මේ දේවල් ඔබේම වරදින් නැවතත් අනතුරට ලක් වෙන්න පුළුවන් කියන කාරණාව අපි මතක් කරන්න ඕනේ. අතරදී ලංකාදීපයේ තවත් ප්‍රවෘත්තියක් මේ විදිහට කියනවා. අපි දුටුව පහුගිය දවස්වල අර
ශ්‍රේෂ්ඨ අධිකරණයේ මූලික අයිතිවාසිකම් පෙත්සම් විභාගයට ගන්නවා මැදිහත්කාර පාර්ශව ඒ පිළිබඳව කරුණු දක්වන රජයේ පාර්ශවයෙන් මැතිවරණ කොමිසම් පාර්ශවයෙන් ජුනි 20 වෙනිදා මැතිවරණය පවත්වන්න ඕනේ කියලා තමයි බොහෝ දෙනෙක් සඳහන් කරන්නේ. හැබැයි මැතිවරණ කොමිසම පෙරේද දවසේදී සඳහන් කරලා තිබ්බා ජුනි 20 පවත්වන්න හැකියාවක් නැහැ. හැබැයි සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්තුමන් ඇතුළු ඒ සෞඛ්‍ය අංශවල නිර්දේශ මත සති 9ත් 11ත් අතර කාලයකදී මැතිවරණය තියන්න පුළුවන් කියලා. කොහොම වුණත් මැතිවරණය තියන්න ඒ කටයුතු වලට සම්බන්ධයෙන් කතා කරනකොට මූලික අයිතිවාසිකම් පෙත්සම් ගොනු කිරීමේදී බොහෝ දෙනෙක් කියපු කාරණාවක් තමයි මේ නාම යෝජනා වළංගු නැහැ. නාම යෝජනා බාරගත්තේ නිවාඩු දිනවල කියන කාරණාව. හැබැයි ලංකාදීපය මේ පිළිබඳව ලියනවා නිවාඩු දිනයක උවත් නාම යෝජනා දිය හැකි නීතිපති වෙනුවෙන් අතිරේක සොලිසිටර් ජෙනරාල් කියයි කියලා රංජන් කටුගම්පල සමගින් තිලිනිද සිල්වා ලියන්නේ. මැතිවරණය පැවැත්වෙන දින වෙනස් කිරීමේ පූර්ණ බලය ඇත්තේ මැතිවරණ කොමිසමටයි. නිවාඩු දිනයක වුවත් නාම යෝජනා බහර දිය හැකි යයි මැතිවරණයට එරෙහිව හා පක්ෂ ගොනු කළ පෙත්සම් පංචපුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ල හමුවේ කැඳ වූ අවස්ථාවේදී නීතිපති වෙනුවෙන් පෙනී සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල් ජනාධිපති නීතිඥ ඉන්දිකා දේමුනිද සිල්වා මහත්මිය පැවසුවා. අතිරේක සොලිසිටර් ජෙනරාල් වරිය මෙසේද පැවසුවා. පෙත්සම් ප්‍රමාද වී ගොනු කිරීමට සාධාරණ හේතුවක් ඉදිරිපත් කිරීමට පෙත්සම් කරුවන් සමත් වී නැතයි. වග උත්තරකරුවන් හැටියට දේශපාලන පක්ෂ සහ ස්වාධීන කණ්ඩායම් නම් කර නැහැ. ජනාධිපති පාර්ලිමේන්තුව විසිරුවා හැරැත්තේ නීත්‍යානුකූලවයි කියලා ලංකාදීපය කියනවා. ඉතින් අධිකරණ මේ කටයුත්තක් විභාග වෙන හින්දා මේ පිළිබඳව අදහස් පළ කරන්න බෑ. හැබැයි බොහෝ දෙනෙක් කියන කාරණාවක් තමයි මේ නාම යෝජනා ඉදිරිපත් කරනකොට කවුරුත් විරුද්ධ වුණේ නැහැනේ. දේශපාලන පක්ෂ සහ ස්වාධීන කණ්ඩායම් ඒ නාම යෝජනා බහර ගැනීමට එකඟ වෙලා නාම යෝජනා ලබා දුන්න අදාළ දවස්වලදී හැබැයි සෑහෙන්න ප්‍රමාද වෙලා දැන් ඔවුන් මූලික අයිතිවාසිකම් පෙත්සම් ගොනු කිරීම විහිළුවට කාරණයක් හාස්‍යයට කාරණයක් කියලා තමයි බොහෝ දෙනෙක් සඳහන් කරන්නේ. මේ අවස්ථාවේදී විරුද්ධ වෙන්නේ නැතුව මේ කල් ගිහිල්ලා විරුද්ධ වෙන්නේ ඇයි කියන කාරණාව පිළිබඳව බොහෝ දෙනෙක් කතාවක් කරනවා. ඔය අතරේ මේ ලංකාදීප පුවත්පත කියනවා ද ෆිනෑන්ස් සමාගම වසා දමයි කියලා රංජන් කස්තුරි ලියන පුවත. ශ්‍රී ලංකාවේ පැරණිම මූල්‍ය ආයතනයක් වන ද ෆිනෑන්ස් සමාගම ඊයේ සිට ක්‍රියාත්මක වන පරිදි වසා දැමීමට ශ්‍රී ලංකා මහ බැංකුව පියවර ගත්තා. ද ෆිනෑන්ස් සමාගමේ කොළඹ පිහිටි ප්‍රධාන කාර්යාලය සහ රට පුරා ක්‍රියාත්මක වූ ශාඛා කාර්යාල 36කට ශ්‍රී ලංකා මහ බැංකුව හා පොලිසිය එක්ව ඊයේ දවසේ මුද්‍රා තබා තිබෙනවා. සෙලින්කෝ සමාගම් සමූහයට අයත් ආයතනයක් වූ ද ෆිනෑන්ස් සමාගමේ ගනුදෙනුකරුවන් 1,45,072කට අයත් රුපියල් කෝටි 2,600ක පමණ මුදලක් ඔවුන්ට ගෙවිය යුතුව ඇත. තැන්පත්කරුවන්ට ඉදිරියේදී ඔවුන්ගේ තැන්පත් මුදල් වාරික ලෙස ගෙවීමට ශ්‍රී ලංකා මහ බැංකුව බලාපොරොත්තු වන බව සඳහන් කරනවා කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා. ඒ පිළිබඳව ලංකාදීපය. ඒ අතරදී වැලි සහ පස් ප්‍රවාහනය තහනම් කළ තිබ කාල සීමාවකදී වැලි සහ පස් ප්‍රවාහනයට ලබන පළවෙනිදා සිට අවසර ලැබෙනවා කියලා අද දවසේ කළුතර වාර්තාකරු සුනිල් එස් තන්ත්‍රාරච්චි ලියන්නේ. ලංකාදීපයට ලබන ජුනි මාස පළමු වනදා සිට වැලි හා පස් ප්‍රවාහනයට යලි අවසර දීමට භූවිද්‍යා හා පතල් කැනීම් කාර්යාංශය තීරණය කරලා තියෙනවා. මේ පිළිබඳ චක්‍රලේඛයක් සියලුම දිසා ලේකම්වරු වෙත යවා ඇති අතර මේ පිළිබඳව කළුතර දිස්ත්‍රික් පරිසර කමිටු රැස්වීමේදී සාකච්ඡා වුණා කියලා වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා අද දවසේ ලංකාදීප පුවත්පත. ඒ අතරේ ඊ දවසේ අහන්න ලැබිච්ච තවත් කනගාටුදායක සිද්ධියක් දෙපිරිසක් අතර ගැටුමක් ඇති වුණා. පිහියනීමක් සිද්ධ වුණා. කාන්තාවක් ජීවිතක්ෂයට පත් වුණා. මීටියාගොඩ දෙපිරිසක් ගැටි කතක් මියයි 6ක් අසාධ්‍යව රෝහලේ ඝාතනයට විශ්‍රාමික හමුදා සෙබළෙකු ගැන සැකයි කියලා ලංකාදීප පුවත්පත කියන්නේ. ඉතින් මේ පිළිබඳව දැන් මේ වෙනකොට පරීක්ෂණ සිද්ධ වෙනවා. ඒ මියගිය කාන්තාවගේ ඡායාරූපයක්ද සහිතව ලංකාදීපය ඒ පිළිබඳව තොරතුරු වාර්තා කරනවා. මේ දේවල් කතා කරන්නවත් හොඳ ප්‍රවෘත්ති නෙවෙයි. හැබැයි අවාසනාවකට අපිට මේ පිළිබඳව කතා කරන්න සිද්ධ වෙලා තියෙනවා. අඩුම තරමින් ඉදිරියේදී ඒවා වළක්ව ගන්න හරි කිසිම කෙනෙක්ට බේරිලා ඉන්න හැකියාවක් නැහැ. හොරකමක් නැත්නම් වංචාවක් කළොත් ඒ වගේම මේ වගේ පිහියනුම් වගේ ගැටුම් සිද්ධි ඇති කරගත්තොත් දැන් තාක්ෂණයේදී උනේ CCTV තාක්ෂණය පාවිච්චි කරලා හොයාගන්න පුළුවන්. නැත්නම් ඒ අදාළ සාක්ෂි විමර්ශනය කරලා සැකකරුවන් අත්අඩංගුවට ගන්නවා. ඒ නිසා කිසිම කෙනෙක්ට බේරිලා ඉන්න හැකියාවක් නැහැ. කරන්න ඕනේ වැරදි නොකර ඉන්න එක කියලා අපි ඔබට මතක් කරන්න ඕනේ. ඒ අතරේ
ලංකාදීපයේ තවත් ප්‍රවෘත්තියක් මේ විදිහට කියනවා මේ පුංචි දරුවෝ පිරිසක් සෙල්ලම් කර ඉන්න අතරේදී ඩෙටනේටරයක් පිපිරිලා අනතුරක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් දෙමව්පියෝ මේ ගැන අවධානය යොමු කරන්න ඕනේ. සෙල්ලම් කරමින් සිටියේදී ඩෙටනේටරයක් පිපිරි දරුවෙක් රෝහලේ කියලා සිටිනාමලුව වාර්තාකාරිණී අනිෂා මානගේ ලියන්නේ බෙලියත්ත තාරපේරිය ප්‍රදේශයේ අටහැවිරිදි කුඩා දරුවෙකු ඩෙටනේටරයක් පුපුරා යාමෙන් පෙරේදා තුවාල ලබා ප්‍රතිකාර සඳහා තංගල්ල මූලික රෝහලට ඇතුළත් කර ඇතැයි බෙලියත්ත පොලිසිය කියයි. මේ දරුවාගේ නිවසෙහි තාපයක් ඉදි කිරීම සඳහා දැනට සතියකට පමණ ඉහතදී ගෙන ගල් ගොඩක තිබූ බව කියන විදුලි ඩෙටනේටරයක් රැගෙන සෙල්ලම් කිරීමට යාමේදී ඒ පුපුරා ගොස් ඇති බවට තොරතුරු අනාවරණය වී ඇතැයි පොලිසිය කියයි. මේ ඩෙටනේටරේ ගල් පිපිරවීම සඳහා යොදාගත් එකක් බවට පොලිසිය සැක පළ කරනවා කියලා ලංකාදීපයේ වැඩිදුරටත් කියනවා. ඉතින් දෙමව්පියනි අනේ පුංචි දරුවෝ ගැන ටිකක් බලන්න. පුංචි දරුවෝ සෙල්ලම් කරන්නේ මොන වෑන්ද කියලා ටිකක් හිතන්න. ඒ වගේම අනාරක්ෂිත විදියට පොඩි දරුවන්ට කාලය ගත කරන්න ඉඩ දෙන්න එපා. අවාසනාවකට මේ පුංචි දරුවට ආබාධයක් එහෙම සිද්ධ වුණොත් මුළු ජීවිත කාලයටම ඒක බලපානවා. ඒ බවත් සිහි තබා ගන්න. අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් විදියට පොඩ්ඩක් ඒ ගැනත් හිතන්න. අබ්බා. Right, Najid. Now taking a look at some more news from Daily News. It says 7 remanded over Maligavatha stampede. This is a news that Najid took us through some time ago as well. It says 7 persons, including a businessman, arrested in connection with the incident at Maligavatha, where 3 women died and 8 others were injured in a stampede, have been remanded until the 4th of June by Colombo Additional Magistrate Kanchana Niranjani De Silva. Over 300 individuals have gathered to receive monetary donations at a private residence located along the Juma Masjid Road, Maligavatha. The 7 suspects were arrested on the day of the incident and produced before the Colombo Chief Magistrate's Court. The additional magistrate further ordered those 7 suspects to undergo mandatory quarantine measures in light of the prevailing COVID-19 situation. Also making headlines, it says agri-livestock projects in state-owned underutilized lands. It says the government's attention has been drawn to use underutilized and barren lands belonging to the state for agriculture and animal husbandry to achieve economic revival, poverty alleviation and food security. The matter was discussed in detail during a meeting of the Presidential Task Force on Economic Revival and Poverty Eradication at Temple Trees yesterday, chaired by former Minister Basil Rajapaksha under the instructions of Prime Minister Mahinda Rajapaksha. Also making headlines, it says a 5,000 rupees grant for those who lost livelihood. The government has decided to provide an allowance of rupees 5,000 each to individuals who have lost their daily income from next week. Speaking at a media briefing held at the National Operations Centre for Prevention of COVID-19, Minister Pavitra Vanyarachi said a total of 3,398 million rupees has been allocated for the month of May for persons with disabilities and the elderly, as well as several thousands of patients with chronic kidney disease. She further stated that the Samurdhi development officers have been instructed by officials to distribute this concession to 100 families at a time in order to prevent congestion. Furthermore, the government has allocated more than 25,000 million rupees for the development of the economy. Back to you, Najib. අප්‍රා දැන් මේ දවස්වල මේ බොහෝ දෙනෙක් කතා කරන දෙයක් තමයි කොරෝනා ව්‍යාප්තියට අමතරව මේ ඩෙන්ගු රෝගය. බැස්ස වැටෙන කාල සීමාවලදී අපි දන්නවා අපේ රටේ බොහෝ වෙලාවට ඩෙන්ගු රෝගීන් වාර්තා වෙනවා. මේ දිනෙත් මේ ඩෙන්ගු රෝගීන් වාර්තා වෙන්නේත් අපි අතර තියෙන නොසලකිලිමත් භාවයේ හින්දාමයි. විශේෂයෙන්ම අපි කන යෝගට් එකේ කෝප්පේ අපි නිකම්ම එළිය විසික් කරලා දානවා. මේ හින්දා වැස්සක් වැටුනහම වතුර පිරීලා ඩෙන්ගු මදුරු බෝ වෙනවා. මේ කාලෙක ඉඳන් අපි හැමදෙයක්ම කියනවා ඩෙන්ගු මර්ධන වැඩසටහන් ක්‍රියාත්මක වෙනවා, ඩෙන්ගු සති ක්‍රියාත්මක වෙනවා. හැබැයි ඩෙන්ගුත් සහ මුලින්ම නැති කරන්නට අපට හැකියාවක් ලැබිලා නැහැ. දැන් නැවතත් ඩෙන්ගු රෝගයේ හිස ඔසවලා කියලා තමයි අපිට සමාජයෙන් වාර්තා වෙන්නේ. අපි ඊයේ දවසේ මේ පිළිබඳව ඔබට ප්‍රවෘත්ති තුලින් මේ විදිහට කිව්වා. අපේ මිනිස්සු ගෙදර සුද්ධ කරගන්න ගෙදර තියෙන කුණු ටික පාරට ගිහින් දානවා. හැබැයි ගොඩක් දෙනෙක් දන්නේ නැහැ අපේ ගෙදර සුද්ධ වුණාට අපේ රට අපිරිසිදු වෙනවා කියලා. මේකෙන් රට අපිරිසිදු වෙලා විතරක් නතර වෙන්නේ නැහැ.
මේ කුණු ගොඩේ වතුර පිරීලා හැදෙන ඩෙන්ගු ටික කුණු නොතැබ්බත් ඔබේ නිවසට රෙංගන බව ගොඩක් දෙනෙකුට අමතක වෙලා. මතක තියාගන්න පාරට කුණු දාන හැම කෙනෙක්ම මරාගෙන මැරෙන ත්‍රස්තවාදියෙක් බව. වැසි සමය ආරම්භ වීමත් සමග ඩෙන්ගු යලි හිස ඔසවමින් තිබෙන බව සෞඛ්‍ය අංශ පවසනවා. පසුගිය වසරේ ජනවාරි මාසයේදී ඩෙන්ගු රෝගීන් 5580ක් වාර්තා වූ අතර මෙම වසරේ එම සංඛ්‍යාව 11595ක් ලෙස ඉහළ ගොස් ඇති බවයි සෞඛ්‍ය අංශ සංඛ්‍යා ලේඛන පෙන්වා දෙන්නේ. පසුගිය වසරේ පෙබ්‍රුවාරි මාසයේ ඩෙන්ගු රෝගීන් 3736ක්ද, මාර්තු මාසයේදී 3832ක්ද, අප්‍රේල් මාසයේදී රෝගීන් 2970ක් ලෙසද වාර්තා වී තිබුණා. එහෙත් මෙම වසරේ පෙබ්‍රුවාරි මාසයේ වාර්තා වී ඇති ඩෙන්ගු රෝගීන් සංඛ්‍යාව 5316ක්. මාර්තු මාසයේ රෝගීන් 1537ක් ලෙස වාර්තා වී ඇති අතර මෙම වසරේ මේ දක්වා වූ කාලය තුළ ඩෙන්ගු රෝගයට ගොදුරු සංඛ්‍යාව 19000කට ආසන්න බවයි සෞඛ්‍ය අංශ පෙන්වා දෙන්නේ. නිරතුරුව ඩෙන්ගු මර්ධන කටයුතු වල නිරත වෙමින් මෙම ව්‍යසනය පිටුදැකීමට කටයුතු කළ යුතු බව සෞඛ්‍ය අංශ අවධාරණය කරනවා. රටට ඕන ආකල්පමය වෙනසක්. ඒ ආකල්පමය වෙනස ඇති කරන්න පුළුවන් නම් ඩෙන්ගු රෝගය විතරක් නෙවෙයි ඕනෑම වසංගතයක් මේ රටෙන් තුරන් කරන්න අපිට පුළුවන්. හැබැයි කවුරු කොහොම කිව්වත් ඔබ හෝ ඔබේ ආදරණියෙකු මේ ඩෙන්ගු රෝගයට ගොදුරු වුණොත් විතරයි ඔබට එහි බරපතලකම තේරෙන්නේ. ඊට ඉඩ දෙනවද නැද්ද තීරණය ඔබ සතුයි. To prevent any of these diseases, to getting infected by them or the spread of these, it's very important to maintain a very healthy and clean environment and lifestyle. However, taking a look at some more of the news headlines, in Daily News it says detained Sri Lankan tests positive for COVID-19 in Malaysia. A Sri Lankan detained at an immigration detention centre in Kuala Lumpur, Malaysia, has tested positive for COVID-19. Malaysian authorities confirmed yesterday. The individual is among 35 positive cases identified as a cluster within the detention centre. Also making headlines is a story that we took a look at already through Najib, and something that was breaking news yesterday. It says Pakistan plane with 98 on board crashes. A Pakistani plane with nearly 100 people on board crashed into a residential area in the southern city of Karachi on Friday, killing several people on the ground. The Pakistan International Airlines plane was close to landing when it came down among houses, sparking an explosion. Rescue workers and local residents pulled people from the debris as firefighters tried to extinguish the flames. An AFP reporter witnessed charred bodies being loaded into ambulances. Residents near the scene said their walls shook before a big explosion erupted as the plane slammed into their neighborhood. Abdul Sattar Kokar, a spokesman for the country's aviation authority, said the Airbus A320 was travelling from Lahore to Karachi. Pakistan Prime Minister Imran Khan said he was shocked and saddened by the crash, tweeting that he was in touch with the state airline's chief executive. Prayers and condolences go to families of the deceased, he wrote on Twitter. Also making headlines, it says President Gotabaya Rajapaksa and Prime Minister Mahinda Rajapaksa to launch Mihintale Aloka Puja. Also making headlines, it says SLNS Samudra to assist stranded fishing vessels. The Sri Lankan Navy dispatched an advanced offshore patrol vessel to assist and provide fuel to Sri Lankan multi-day fishing vessels driven away to the seas of Indonesia by the effect of inclement weather caused by the Amphan cyclonic storm formed in the seas around the Bay of Bengal during recent past. Back to you, Najib.
ඔව් අපේ අද දවසේ දෙවෙනි පුවත්පත වාර්තා කරනවා ප්‍රවෘත්තියක් බාහිර සමාජයේ කොරෝනා නැහැ යුද හමුදාපතිතුමන් සඳහන් කළා කියලා සිරිමන්ත රත්නසේකර ලියන්නේ. කොරෝනා රෝගීන් බාහිර සමාජයෙන් හමු නොවන තත්වයකට රට මේ වන විට පත් කර ගැනීමට හැකි වෙතයි COVID-19 පැතිරීම වැළැක්වීම සඳහා වූ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ මෙහෙයුම් ප්‍රධානී යුද හමුදාපති ලුතුන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහත්මයා කිව්වා කියලා. මේ බාහිර සමාජයේ කොරෝනා නැහැ කියලා යුද හමුදාපතිතුමන් කියනවා. අපි සූදානම් මේ පිළිබඳව තව දුරටත් දැනගන්න. විශේෂයෙන්ම අපි දන්නවා වෛද්‍ය අංශවල පිරිස් බොහෝ වෙහෙස මහන්සි වෙලා කටයුතු කරනවා. අපි දුරකථනයෙන් සම්බන්ධ කරගන්න සූදානම් වෛද්‍ය පරීක්ෂණ ආයතනයේ අධ්‍යක්ෂතුමන් වෛද්‍ය ජයරුවන් බණ්ඩාර මහත්මයා. ජයරුවන් බණ්ඩාර මහත්මයා සුබ උදෑසනක්. සුබ උදෑසනක්. හොඳයි දැන් යුද හමුදාපතිතුමන් පවා සඳහන් කරලා තිබ්බ බාහිර සමාජයේ දැන් කොරෝනා ආසාදිතයන් හොයාගන්න නැහැ රෝගීන් වාර්තා වෙන්නේ නැහැ කියලා අපි දන්නවා. නමුත් සැලකිය යුතු පිරිසක් දැන් හම්බ වෙලා තියෙනවා. හැබැයි අනික් රටවල් එක්ක ගත්තහම මේක බොහොම සුළු පිරිසක්. ඒ වගේම අපේ රටේ මිය යන ප්‍රතිශතය ඉතාමත් අවමයි. මේ හැම දෙයකටම හේතුව ඔබතුමන්ලා ඇතුළු කාර්ය මණ්ඩල බොහොම වෙහෙස මහන්සි වෙලා කටයුතු කරපු එක. දැන් කොහොමද මේ වෙනකොට අපේ රටේ කොරෝනා තත්ත්වය? මේ වෙනකොට ඇත්තටම ඉතාමත් සතුටුදායක මට්ටමකට තියෙනවා. ඔබ කිව්වා වගේම මේ බොහොම සාර්ථකව මේ රටේ මේ අවස්ථාව කියන්නේ අපි හිතුව මේ තප්පරය කියලා. මේ තප්පරය වෙනකොට ඉතාමත් හොඳ දත්තයක තමයි කොරෝනා ආසාදනයේ වළක්වා ගැනීම සහ කළමනාකරණය කිරීම කියන කටයුතු තියෙනවා. මොකද කොරෝනා කළමනාකරණය කරනවා කියලා කියන්නේ කොරෝනාව මැඩ පැවැත්වීම විතරක් නෙවෙයි රටක් විදිහට අපි ගොඩක් දේවල් ගැන හිතන්න ඕනේ. නැවත රට විවෘත කිරීම, අනිකුත් කටයුතු ආරම්භ කිරීම, රටේ ආරක්ෂාව, මිනිසුන්ගේ ආරක්ෂාව, ආහාර පාන මේ සියල්ල ගැනම හිතන්න ඕනේ. ඒතර මේ සේරම ගත්තාම ලෝකයේ බොහෝ රටවල් අතර ගත්තාම ඉතාමත් ඉදිරියෙන් ලංකාව ඉන්නවා. ඒකෙදි විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ ජනාධිපතිතුමාට, අගමැතිතුමාට, සෞඛ්‍ය අමාත්‍යතුමියට. බොහෝ විට බොහෝ තැනක කියවෙන්නේ නැති නමක් තමයි බැසිල් රාජපක්ෂ කියන නම. මම ඒක කියන්නේ මේ වෙලාවේ දැන් මිනිස්සුන්ට හරියට වෙලාවට කණ්ඩ බොණ්ඩ ටික ගිහිල්ලා බෙහෙත් ටික ගිහිල්ලා එළවලු ටික විකුණ ගන්න පුළුවන් වෙලා පුළුවන් තරම් උපරිමයේ මේව වෙච්ච හින්දා මිනිස්සු පාරට බැස්සෙත් නැත්තේ. නැත්තම් මිනිස්සු ගාලා කඩාගෙන රණ්ඩු වෙලා කෑ ගහගෙන පාරට බහින්න ඉඩ තිබුණා. ඒ වගේමයි සෞඛ්‍ය අංශ අමතක කරන්නම හොඳ නැහැ. ආරක්ෂක අංශය කරපු මෙහෙවර ආරක්ෂක මේ අපේ යුද හමුදාපතිතුමා ඇතුළු ත්‍රිවිධ හමුදාව එකතු වෙලා කරපු අර හඹාගෙන ගිහිල්ලා වෙන් කරලා මේ රෝගීන් යයි හැකහිටියයි කිය පවා වෙන් කරලා ප්‍රතිකාර කිරීම. මේ සියලුම කර්තව්‍යයන් සහ මහ ජනතාවගෙන් ලැබුණු නොමසුරු සහයෝගය මේ සියල්ලම හේතු වුණා. ඒ ඉතාමත් හොලින් මේ රට ඇතුලේ කළමනාකරණය කරුණා. ඒ නිසා තමයි අපිට මේ තත්ත්වය ගැන මේ විදිහට කතා කරන්න පුළුවන්. ඔබත් දන්නවා මම පහුගිය කාලවල කොච්චර සකිතයකින් යුක්ත සමහර දේවල් කිව්වද කියලා. හැබැයි ඒ වගකීම අපිට තාමත් බෙදෙන්න බෑ. හේතුව තමයි අපි නොදැන ඉන්න පිරිස තාම මතුවලා නැතුව ඉන්නවා වෙන්න පුළුවන්. ඒගොල්ලෝ හැංගිලා නෙවෙයි වෙන්න පුළුවන්. සමාජයේ ඉන්නවා වෙන්න පුළුවන්. නමුත් උන්ට රෝග ලක්ෂණ මතුවලා නැතුව රෝගේ තියන අය ඉන්න පුළුවන්. එහෙම අයගෙන් ඉදිරියේදී රෝගීන් වාර්තා වෙන්න බැරි කමක් නැහැ. ඒ නිසා දැනට අපි හොඳයි. මේ තප්පරයට අපි හොඳයි කිව්වේ හින්දා. නමුත් හෙට දිනේ වෙනකොට බාහිර සමාජයෙන් මතුවෙන්න බැරි නැහැ. අපි තාම ඒ අවදානම තියෙනවා. ඒ නිසා මහ ජනතාවට තාමත් දැඩි වගකීමක් තියෙනවා. මෙච්චර කල් හොඳ ළමයි වගේ කටයුතු කරා වගේ, යුක්ති සහගතව රටට ආදරේව කටයුතු කරා වගේ, රට ගැන හිතලා කටයුතු කරා වගේ තව ඉදිරියටත් දවසක් දෙකක් නෙවෙයි අඩුම ගානේ අවුරුදු දෙකක් මේ තප්පර ගානකට ඉස්සලත් අපි මේ ගැන සාකච්ඡා කරලා තවත් විද්වත් මහත්තුරු කීප කපලක් සමග තව වසර දෙක තුනක් යනකලොත් මේ විදිහටම අපිට සංයමයෙන් යුක්තව කටයුතු කරන්න වෙයි. එය මේ රටේ ඉදිරි පැවැත්මට ලොකු පිටුවහලක් වෙයි. මොකද අපේ රටට ඉතාමත් හොඳ අනාගතයක් තියෙන බව පේන. රටේ ලෝකයේ හොඳ සාර්ථකව යම් ව්‍යසනයන් හැදී සුනාමිය වේවා, ගම් වතුර වේවා, නියඟේ වේවා, මෙවැනි වසංගත වේවා හැම අවස්ථාවකදීම හොඳින් සීමිත සම්පත් වලින් කළමනාකරන රටක් විදිහට ලෝකේ ඉස්සරහ අපි බොහොම ඉස්සරහින් ඉන්නවා දැන්. පැහැදිලිව. ජයරෝන් මහත්මයා දැන් අපි දකිනවා ඔය චීනය වගේ රටවල් වල කොරෝනා පාලනය කරලා දැන් දෙවෙනි රැල්ලක් නැගිටිනවා. අපේ රටටත් ඒ අවදානම තියෙනවා. ඔබතුමන් සඳහන් කළා වගේම බොහොම පරිස්සමට ඉන්න ඕනේ. අර ඇදිරි නීති ඉවත් කළාම අපි දැක්ක සමහර ප්‍රදේශවල මුඛාවරණ පවා පළදින් නැතුව මේ පාරේ යනවා. මේ දේ හරි දෙයක්ද? කොහොමද ඔබතුමන් මේ දේ දකින්නේ? දැන් මුඛාවරණ ගැන මම හිතන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශෙත්
ගොඩක් රැස්වීම් වලදී සාකච්ඡා කරලා තියෙනවා අධ්‍යක්ෂ ජනරාල්ගේ ප්‍රධානත්වයෙන් පවා මේ මුඛාවරණය පිළිබඳ ලෝකයේ නිවැරදි හරිම නිර්ණායකයක් කොහෙවත් රටක නැහැ. මම ඊයේත් අන්තර්ජාතික යම් ඔය පරීක්ෂණ වාර්තා ගැන කියුවා. ලෝකයේ කොහෙවත් රටක ලෝක සෞඛ්‍ය සංවිධානයේ පවා හරිම නිර්ණායකය දීලා නැහැ. මුඛාවරණය ගැන මිනිස්සු අවබෝධයෙන් කටයුතු කරන්න ඕනේ. හේතුව තමයි ශල්‍ය මුඛාවරණය අපි පළඳින්නේ අපේ ඇඟේ තියෙන විස බීජ පරිසරයේ උදාහරණයක නැති වෙන්න. රෝගී සත්කාර සේවාවකදී අපි භාවිතා කරන්නේ N95 වැනි විස බීජ අපිට එන්නේ නැති අපෙන් විස බීජ යන්නේ නැති ඒවා. ඒවා දාගෙන සාමාන්‍ය ජන ජීවිතය ගත කරන්න අමාරුයි. සහ ඒක මිලෙමුත් අධික ඇමරිකාවට පවා ඒක දරා ගන්න බෑ. හැමෝම පළඳින්න ගියොත්. අනෙක් මුඛාවරණ තියෙන්නේ වැඩිපුර අනෙක් විස බීජ ආසාදනය මේ කොරෝනාම නෙවෙයි වෙනත් විස බීජ දෂ්ට පාටිකල් මොකද ඒ වගේත් මේ කොරෝනාව හැංගිලා තියෙනවනේ. ඒ නිසා සාමාන්‍ය මුඛාවරණ බොහෝ විට මම දන්නවා එක් විද්‍යාත්මක සංග්‍රහයක තිබුණා මේ ටී-ෂර්ට් රෙද්දෙන් හදපු මුඛාවරණ වලින් යම් කිසි ප්‍රමාණයකට හොඳින් මේ විස බීජ පෙරීමේ හැකියාවක් තියෙනවා. කපිරදි වල දැන් කපු වලින් නිෂ්පාදනය කරපු මුඛාවරණ වල කොරෝනා වෛරස් එක ස්වාභාවිකවම ඉක්මනින් විනාශයටපත් වෙනවා. මෙන්න මේ වගේ විවිධ දේවල් තියෙනවා. ඒ නිසා විද්‍යාත්මකව හරිම නිර්ණායක ලෝකේ කොහෙටවත් දීලා නැහැ. හැබැයි අපි හැම වෙලෙම මහ ජනතාව අපේ දෙවනි රැල්ලක් පටන් ගන්න බැරි නෑ. අපේ දෙවනි රැල්ලක් පටන් ගන්න පුළුවන්. දැන් අපි දන්නවා රට විවෘත කිරීමත් එක්ක පිටරට උදවිය අපේ රට එනවා. මොකද අපේ රට තමයි ලෝකයේ සෞඛ්‍ය ආරක්ෂිතම පාරාදීසය දැන්. ඒ නිසා අපේ රටට පිටරට සංචාරකයෝ එන්න පටන් ගන්නීවි. ඊළඟට අපේ රට තමයි සෞඛ්‍ය ආරක්ෂිතම ආයෝජනයට හොඳම රට. ආයෝජනය කරන්න හොඳම රට ලෝකයේ තියෙනවා. ඒ නිසා ඉදිරියේදී පිටරටියන් අපේ රටට එවි. අපේ රටේ උදවිය පිටරටේ වල යයි. එතකොට කොරෝනා ආසාදිතයින් ඉන්න රටවල් එක්ක ගනුදෙනු කරන්න වෙයි. බාණ්ඩු හෝමාරු වෙයි. එතකොට අපිට දෙවෙනි රැල්ලක් නෙවෙයි තුන්වෙනි හතරවෙනි රැල්ලක් එන්නත් පුළුවන්. හැබැයි අපි පෙර සූදානමකින් එනවනම් ඔය රැල්ල අඩු කරගන්න පුළුවන්. අර ලොකු රැලි එන එක නවත්තන්න මුහුදේ බාධක හදලා තියෙනවනේ. දිය කඩන අන්න ඒ වගේ අපි අපේ ඇඟට විස බීජ එන්නේ නැති ආරක්ෂිත ක්‍රමවේද භාවිතා කරනවා නම් අපේ හොඳ සෞඛ්‍ය පුරුදු මෙතෙක් කල ඉගෙන ගත්ත මෙතෙක් කල පිළිපැද්ද මුඛාවරණයේ අත්යේදීම දුරස්ථභාවය මූණ කටනා හැල්ලන්නේ නැති ඉන්න එක තැන කෙල ගහන්න නැතුව ඉන්න එක මේ වගේ හොඳ පුරුදු ටික කරගෙන ඉදිරිය ගත කරන්න වෙයි. නැත්නම් දෙවෙනි තුන්වෙනි රැල්ලක් දෙවෙනි තුන්වෙනි රැල්ලක් ඊට වඩා භයානක වෙන්න පුළුවන්. ඒ නිසා අර පොලිස්පතිතුමා නියෝජ්‍ය පොලිස්පතිතුමා ඔබ නාලිකාවේ අද කතා කරන අහගෙන හිටියා නීති රීති තාමත් ක්‍රියාත්මක කරන්න ඕනේ කියලා. ඒක හරි. නමුත් හෘද සාක්ෂි නීතිය ඔය සේරටම වැඩිය ප්‍රබලයි. පැහැදිලි. මේ රටට ආදරයෙන් මේ රට රැකගෙන දරුවොත් රැකගෙන රට ඉදිරියට ගෙන යාමට කටයුතු කරනවාය කියන හෘද සාක්ෂියේ නීතියට එකඟව අවංකව මේකට දායක වෙන එක මම හිතන්නේ මේ රට සියලු පරිවැසියන්ගේ වගකීම. අනිවාර්යයෙන්. හොඳයි. බෙහෙවින්ම ස්තුතිවන්ත වෙන අපිත් එක්ක එකතු වුණාට වෛද්‍ය පරීක්ෂණ ආයතනයේ අධ්‍යක්ෂතුමන් වෛද්‍ය ජයරුවන් බණ්ඩාර මහත්මයා අපිත් එක්ක දුරකථනයෙන් සම්බන්ධ වුණේ. එතුමන්ලා දිවා රෑ නොබල බොහොම වෙහෙස මහන්සි වෙලා සමහරලාට නිදා ගන්න ලැබෙන්නේ නැහැ. පැය 1යි 2යි නිදා ගන්න ලැබෙන්නේ. ඉතින් මේ හැම දිනෙකම වෙහෙස මහන්සි වුණේ කොරෝනා මර්ධනය කරන්න, කොරෝනා ව්‍යාප්තිය පාලනය කරන්න. ඒ නිසාම ජනතාව විදිහට ඔබ අපි හැම දිනෙකම මේ ආරක්ෂිත බව තවදුරටත් ඉදිරියට පවත්වාගෙන යමු. ආරක්ෂිතව කටයුතු කරමු. දෙවෙනි, තුන්වෙනි, හතරවෙනි රැලි ආවත් ඒ රැලි ගණන් ගන්න නැතුව ඉදිරියටම යන්න අපි කටයුතු කරමු. විශේෂයෙන් ආරක්ෂිතව හිටියොත් ඒ රැලි වලට අපිව යට කරගෙන යන්න හම්බ වෙන්නේ නැහැ කියලා අපි ඔබට සඳහන් කරන්නට ඕන. ඒ හින්දා රටක් විදිහට අපි ඉස්සරහටම යමු සංවර්ධනයෙන් ආර්ථික වශයෙන් මේ හැම දෙයකින්ම. ඒ නිසාම තමයි මේ හැම දෙයක්ම සිද්ධ වෙන්නේ. අපි සූදානම් කෙටි විරාමයක් ලබා ගන්න. Welcome back to Weekend Sunshine on ITN's Classic Weekends. The time is 7:08 a.m. and we'll continue to take you through the newspapers. Now, the last few headlines in the daily newspaper regarding some recoveries. It says another 10 inmates leave Busa quarantine center.
With the completion of their quarantine process, another 10 persons left the quarantine center established at the Busa Naval Base yesterday. Accordingly, 10 persons who engage in security duties in international ships on completion of their quarantine process at the quarantine center established at the Busa Naval Base proceeded home yesterday. These persons were sent off following the healthcare guidelines of the government and also the given away the quarantine certificates by the Navy. Finally, making headlines, it says GMOA concerned over promotion of bottle feeding. The Government Medical Officers Association has written to Secretary to the President, PB Jasinghe, over the promotional video for Itukama, the special COVID-19 fund, citing that it indirectly promotes formula feeding. Dr. Harita Aludge, Secretary to the GMOA, in his letter noted that the Director of the Family Healthcare Bureau, who members in the public health sector and several branch unions of the GMOA had made representations to them regarding an advertisement broadcast through television for the Itukama COVID-19 fundraising project. Back to you, Najib. ඉටුකම ගැන ඔය විදිහට දෙලි මිර පුවත්පත කියන්නේ ඉටුකම ඔබටත් හැකියාව තියෙනවා රටේ මිනිස්සුන්ගේ ජීවිත නගා සිටවන්න ඉටුකම වෙනුවෙන් ඔබේ දායකත්වයක් ලබා දෙන්න. ඒ අතරේදී දිවයින පුවත්පත අද දවසේ කියන කතාවක් මේ AJ අබේනායක ලියන පුවත කොළඹ යාචකයෝ 62ක් උසාවි නියෝගයෙන් වීරවිලට කියලා උසාවි නියෝගයෙන් වීරවිලට මේ යාචකයන් යොමු කරන්න කටයුතු කරලා තියෙනවා. මහ ජනතාවගේ සෞඛ්‍ය සංරක්ෂණයට තර්ජනයක් එල්ලවන අයුරින් අනාරක්ෂිත ආකාරයෙන් කොළඹ කොටුව බස් නැවතුම් පොළ හා තදාසන්න ප්‍රදේශවල රැඳී සිටියේදී පොලිසිය විසින් බහරයට ගෙන තිබූ යාචකයන් 62 දෙනෙකු වීරවිල රැඳවුම් මධ්‍යස්ථානයේ වෙත යොමු කරන ලෙසට කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණය ඊයේ දවසේ නියෝග කළා කියලා වැඩිදුරටත් කියනවා. අර සමහර වෙලාවට හිතනවා නගරය අවලස්සන කරන්න මේ පිරිස එකතු වෙනවද දායක වෙනවද කියලා. සමහර විට ඇත්තටම මේ අසරණ පිරිස් වෙන්නේ නැති. හැබැයි බොහෝ පිරිසක් වංචනිකයන් විදියට පෙනී ඉඳිමින් යාචක රස්සාවේ යෙදෙන කට්ටිය කියලා තමයි ගොඩක් අය කියන්නේ. ඉතින් මේ පිරිස රැඳවුම් මධ්‍යස්ථාන වලින් වලට යොමු කරලා තියෙනවා කියලා දිවයින පුවත්පත කියනවා. ඒ අතරේ දිවයින තවත් කතාවක් මේ විදිහට අද දවසේ ලියනවා. සිරිමන්ත රත්නසේකර ලියන පුවත නාවික හමුදාව ආධාර ඉල්ලන කතාව බොරුවක් කියලා නාවික හමුදා සඳහා ආධාර ලබා දෙන ලෙස සමාජ මාධ්‍ය ඔස්සේ හුවමාරු වෙමින් පවතින ප්‍රචාර මුළුමනින්ම සාවද්‍ය ප්‍රචාරයන් බව නාවික හමුදාව ඊයේ දවසේ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළා කියලා වැඩිදුරටත් ওই විදිහට දිවයින පුවත්පත කියනවා. ඒ අතරේ අර අපේ රට පැත්තට ආපු අම්ෆන් සුලිකුණාටුව අපි දැක බෙන්ගාල බොක්ක ඔස්සේ ඉන්දියාවට ඇතුල්ලා ඊට පස්සේ බංග්ලාදේශයට දැඩි විපත් සිද්ධ කරනවා. ලංකාදීපේ ගැන මේ විදිහට ලියනවා අම්ෆන් සුලිකුණාටුවට 88 දෙනෙක් බිලි කියලා ඉන්දියාවට බංග්ලාදේශයට හානි සිද්ධ වුණු කතාව අද දවසේ ওই විදිහට ලංකාදීපේ ලියනවා. අම්ෆන් සුලිකුණාටුව 88 දෙනෙක් බිලිගත්තා ඉන්දියාවට බංග්ලාදේශයට හානි. නැගෙනහිර ඉන්දියාවේ සහ බංග්ලාදේශයේ කැළඹූ අම්ෆන් සුලිකුණාටුව හේතුවෙන් මියගේ ගණන 88ක් යයි ඉන්දිය පුවත් සේවා ඊයේ දවසේදී වාර්තා කළා. මියගේ 88 දෙනාගෙන් බොහෝ පිරිසක් ඉන්දිය ජාතිකයන්. ඉතින් මේ පිළිබඳව ওই විදිහට ලංකාදීපය වාර්තා කරන අතරදී අපේ රටේ තත්ත්වය තද වැසි අද තරමක් අඩු වෙයි කියලා ඩයිනා උදයන්ගනී ලියන්නේ. දෙවෙනි බොහෝ ප්‍රදේශවලට බලපා තිබූ තද වැසි සහිත කාලගුණික තත්ත්වය අද දිනේ තරමක් අඩු වෙනු ඇතයි කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. එසේ වුවත් අද දිනේදී බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් තැනින් තැන වැසි ඇති වෙනවා කියලා වැඩිදුරටත් ලංකාදීපය කියනවා. ඒ අතරේ වායු ගෝලයේ විෂ වායු ප්‍රතිශත අඩු වෙලා කියලත් ලංකාදීපය මේ විදිහට කියනවා. ලෝකේ පුරා පැතිර යමින් පවතින කොවිඩ් වසංගත තත්ත්වය නිසා ලෝකේ බොහෝ නගර අද වන විට අකර්මණ්‍ය තත්ත්වයට පත් වී තිබේ. මිනිසාගේ දෛනික ජීවන කටයුතු මාස කිහිපයක සිට නැවතුණා. මේ හේතුවෙන් මුළු ලෝකයේම වායු ගෝලය අද වන විට පැවති විෂ සහිත අහිතකර තත්ත්වය තරමක් හොඳ අතට හැරී ඇති බවට තොරතුරු වාර්තා වෙනවා. වායුගෝලයේ පවතින විවිධ ප්‍රමාණවල අංශු කොටස් මෙන්ම නොයෙකුත් අහිතකර වායුගෝල වායුන් ප්‍රතිශත අගයන් ඉහළ අගයන් කරා ළඟා වෙමින් තමයි තිබුණේ. හැබැයි උදාහරණයක් විදිහට මාරාන්තික අංශුවක් ලෙස සැලකෙන මේ PM 2.5 අංශුව මයික්‍රෝන 2.5ක පමණ විශ්කම්භයක් එනම්
හිස් කෙසක හරස් කඩකින් 30න් එකක් පමණ කුඩා වූ මේ අංශුවල ප්‍රමාණය නිසා මිනිස් ශරීරයට අහිතකර බලපෑමක් ඇති වෙනවා. ඒ අංශුන් ප්‍රමාණය අඩු වෙලා කියලා තමයි අද දවසේ ලංකාදීපයේ විදිහට තොරතුරු වාර්තා කරන්නේ. ඒ අතරේ මේ අවදානම් කලාපවල රාජකාරී කරපු පොලිසිය 625ක් නිරෝධායනය කරනවා කියලා ඉන්දිකා රාමනායක ලියන පුවත කොරෝනා වසංගතය පාලනය කිරීමේ කටයුතු සඳහා සම්බන්ධ වී අවදානම් කලාපවල රාජකාරී කළ පොලිස් නිලධාරීන් 625 දෙනෙක් මේ දක්වා නිරෝධායනයට ලක් කර ඇති බව පොලිස් මූලස්ථානය සඳහන් කරනවා කියලා වැඩිදුරටත් තොරතුරු කියනවා ලංකාදීපය. ඒ අතරේ කොරෝනා ආසාදිතයන් ගණන 1060 දක්වා ඉහළ ගිහින් කියලා රංජන් කස්තුරි ලියන්නේ ලංකාදීප පුවත්පතට. ශ්‍රී ලංකාවේ කොරෝනා ආසාදිතයන්ගේ සංඛ්‍යාව 1060 දක්වා ඉහළ ගොස් තිබේ. රට පුරා රෝහල් ගණනාවක මේ වන විට කොරෝනා රෝගීන් 429 දෙනෙක් ප්‍රතිකාර ලබනවා කියලා මේ විදිහට වැඩිදුරටත් තොරතුරු වාර්තා කරනවා ලංකාදීප පුවත්පත. ඒ අතර මේ හාල් හිඟයක් ගැනත් බොහෝ අය කියනවා දවසේ කාටූන් වලත් ඒ බව තිබ්බා. ලංකාදීප පුවත්පත මේ විදිහට කියන්නේ ගම්පහ තිලකරත්න දිසානායක ලියන පුවත ගම්පහ යක්කල සතුස වෙළඳසල් වල නාඩු සම්බන්ධ නැහැයි කියලා වැඩිදුරටත් ලියනවා. මේ ගම්පහ ප්‍රදේශය වගේම තවත් දෙවෙනි ප්‍රදේශ කිහිපයක මේ සම්බ සහ නාඩු සහල් වල හිඟයක් තිබ්බා කියලා ඊයේ දවසේ වාර්තා වුණා. සහල් මිල ගණන් ඉහළ යාමත් සමගින්ම ගම්පහ යක්කල සහ සතොස් වෙළඳසල් වල නාඩු සම්බා සහල් නැහැ. සහල් වර්ග 2 කිලෝවක් රුපියල් 90ක මිලට අලෙවි කිරීමට කටයුතු නියම කරලා තිබ්බා. දැනට සති කිහිපයකින් ඉඳන් මේ සහල් හම්බුනේ නැහැ කියලා තමයි වැඩිදුරටත් ලංකාදීපය කියන්නේ. ඔය අතරේ ඊටමත් ඉක්මනින් අපි කියනවා මේ තවත් ප්‍රවෘත්තියක් කාර්යාලය සේවකයන්ට දුම්රියෙන් යන සේවා හැඳින්වීමපත ප්‍රමාණවත් කියලා ලංකාදීපය කියනවා. මේ කාර්යාලවල සේවකයන්ට පහුගිය දවස්වල පහුගිය කාල සීමාවෙදී දුම්රිය බුක් කරගන්න නැත්නම් ආසන වෙන් කරගන්න අවශ්‍ය වෙලා තිබ්බා. හැබැයි දැන් එහෙම නැහැ. කාර්යාල සේවකයන්ට දුම්රියෙන් යන්න සේවා හැඳින්වීමපත පමණක් ප්‍රමාණවත් කියලා ලංකාදීපය ওই විදිහට කියනවා. අබ්‍රා Right, Majid, and those were the very latest from the newspapers. We'll now be heading towards a short commercial break. We'll be right back with much more. Welcome back to the show. Now, on conclusion of the show, to take you through the very latest in current affairs, politics, news, and a lot more in a rather entertaining manner, from the perspective of cartoon artists, we will now be taking you through the cartoons from the newspapers. Majid? කාටුන් බලන්න සූදානම් වෙන්නේ. අද ඩේලි මිරර් පුවත්පතේ කාටුනේ තමයි අපි මුලින්ම තෝරගත්තේ. ගිහාන් ඩිච්චිකේරා අඳින කාටුනේ බලන්න මේ ඉන්නේ කවුද කියලා. දැක්ක ගමන් අඳුරගන්න පුළුවන් මේ ඉන්නේ නීතියේ දෙවඟන අර තරාදියයි කඩුවයි දෙකම බිමට වැටිලා අත් දෙකෙන් දෙපැත්තට අදින්නේ කවුද? එක පැත්තකින් කොරෝනා වෛරසය අතකින් අදිනවා, අනිත් පැත්තෙන් ඡන්දය නැත්තම් මහමැතිවරණයේ මේ ඡන්ද පෙට්ටිය ඇවිල්ලා අතින් අදිනවා. නීති දෙවඟනට හිතා ගන්න බෑ මොකද්ද කරන්න කියලා. එක පැත්තකින් කොරෝනා හින්දා ඡන්දෙ තියන්නත් බෑ. හැබැයි ඉතින් අනිත් පැත්තෙන් ඡන්ද පෙට්ටිය අදිනවා හොඳටම ඡන්දෙ තියන්න කියලා. කොහොම වුණත් අධිකරණය හොඳ තීන්දුවක් දෙයි කියලා අපි විශ්වාස කරනවා. නැවතත් අධිකරණය මේ පිළිබඳව තීරණය කරන්න නියමිතයි ලබන සතියේදී රැස් වෙලා. ඒ අතරේ දිනමින පුවත්පතේ ශ්‍රීකාන්තගේ දූපත කාටුනේ අපි ඊළඟට තෝරගන්නේ. ශ්‍රීකාන්තගේ දූපත කාටුනේ බලන්න මේ ඉන්න දෙන්න මොනවාද කතා වෙන්නේ කියලා. සජිත් කියනවා සර් පැරණි පාර්ලිමේන්තුව කැඳෙව්වොත් ජනතාවට 20000ක් අනුමත කරලා දෙනවා කියලා. ඔන්න දැන් සජිත් මහත්තයා කියපු කතාවක් අල්ලගෙන මේ දින කතා වෙනවා. සජිත් කියනවා සර් පැරණි පාර්ලිමේන්තුව කැඳෙව්වොත් ජනතාවට 20000ක් අනුමත කරනවා කියලා. අනුමත කරන්න නම් කාටද බැරි බං දෙන විදියනේ කියන්න ඕනේ. අනුමත කරන්න නම් කාට බැරිද බං දෙන විදියනේ කියන්න ඕනේ කියලා. ඔන්න දැන් එයා කියනවා. ඇත්තටම දෙන විදිහවත් කිව්වොත් හොඳයි කියලා තමයි අපි කියන්නේ. මේ දිනමින පුවත්පතේ අද දවසේ දර්ශක කපුගේ අඳින කාටුනේ බලන්න. අපි අර ප්‍රවෘත්තිවලත් කිව්වා දැන් මේ වෙනකොට හාල් හොයාගන්න නැහැ කියලා. කවුද ඔය හාල් හංගපු කට්ටිය? සහල් මාෆියාව කියලා ලොකු බඩ තියෙන හාල් මුදලාලි කෙනෙක්. ඔන්න දැන් මේ අර බෙල්ට් එකකුත් දාගෙන පිටිපස්සේ හංගගෙන ඉන්නවා හාල්. හැබැයි සාමාන්‍ය මහ ජනතාවට වෙළඳපොලේ මිලදී ගන්න හාල් ඇටයක්වත් නැහැ. සම්බා නාඩු හාල් මේ දවස්වල හොයාගන්නවත් නැහැ කියලා තමයි හැම තැනින්ම ඇහෙන්නේ. ඉතින් මේ හාල් මාෆියාවේ හාල් ඒ මෝල් අයිති මහත්තයලා
මේ බඩ තියෙන මුදලාලිලා හාල් හංගගෙන ඉන්නවා කියලා තමයි ওই විදිහට දර්ශකපුගේ අද දවසේ හැඳලා තියෙන්නේ. අපි මීළඟට සූදානම් තෝරගන්න දාස හපුවලානගේ ලංකාදීප පුවත්පතට අඳින සුවාරිස් කාටුනේ බලන්න සුවාරිස්ට හම්බ වෙලා ඉන්නේ කවුද කියලා. මේ අගමැතිතුමාව හම්බ වෙලා ඔන්න දැන් සුවාරිස් එක්ක කතාවක්. සුවාරිස් අහනවා සර් මැකෝගෙන් හරි ප්‍රශ්න නේද කියලා ඔන්න දැන් සුවාරිස් අහනවා අගමැතිතුමාගෙන් සර් මැකෝගෙන් හරි ප්‍රශ්න නේද කියලා අහනකොට අගමැතිතුමා උත්තර දෙනවා නැත්තම් උඹ දන්නවනේ අපි දන්සල් දෙන්න උපන් හපන්නු කියලා ඔන්න දැන් එතුමා ඒ විදියට කියනවා. පිටිපස්සේ පාර්ලිමේන්තුවත් පේන්න තියෙනවා. ලංකාදීප පුවත්පතේ තලං අඳින හේතුමා කාටුනේ අපි තෝරගන්නේ බලන්න දේශපාලකතුමයි අර ටිකක් දාමරිකෙක් වගේ ඉන්න එක්කෙනයි මොනවද කතා වෙන්නේ කියලා. දේශපාලකතුමා කියනවා පිට රටවල ඉඳලා ආවත් ලංකාවේ නිරෝධායනය වෙන රෝගීන් මැරෙන්නේ නැහැ. මේක හරිම වාසනාවන්ත රටක්. පිට රටවල ඉඳලා ආවත් ලංකාවේ නිරෝධායනය වෙන රෝගීන් මැරෙන්නේ නැහැ. මේක හරිම වාසනාවන්ත රටක් කියලා කියනවා. ඔව් සර් කියලා ඔන්න දැන් අනිත් එක්කෙනා උත්තර දෙනවා. ඊට පස්සේ එයා අහනවා ඕක පිට රටවල කොවිඩ් හැදුණු කෝටිපති ව්‍යාපාරිකයෙක් දැනගත්තොත් පොලිමේ මෙහෙ එන්න ගනි ටූරිස්ට්ලා ගෙන්න ගන්න ඕන වෙන හේකුත් නැහැ කියලා. මේ පිට රටවල සල්ලි තියෙන උදවියත් මේ අකාලේ මිය දුනා පහුගිය කාලේ COVID-19 හැදිලා ඒත් ලංකාවට ආවා නම් ඒ අයට මැරෙන්න වෙන්නේ නැහැ කියලා කියනකොට දේශපාලකතුමා උත්තර දෙනවා ඔව් යකෝ කියලා. ඉතින් ওই විදිහට කියනවා. ඉතින් අපේ රටේ ඇත්තටම හේතුව මොකක්ද? මේ සෞඛ්‍ය අංශවල ආරක්ෂක අංශවල හැමදෙනෙකම කැපවීම රෝගී මර්ධනය කරන්න පාලනය කරන්න. ඉතින් අපි ඇත්තටම හරි වාසනාවන්ත රටක් කියලා අපිටත් හිතෙනවා. ලංකාදීප පුවත්පතේ තලං ලියන අනේද කියන්නේ කවිය මේ සංගවා වෙලින්ද බඩු සිදු කළ වරද පිට සිල්ලර වෙලෙන් දෙකු යව්වත් සිපිරිගෙට මහමූලුන් සහල් සංගවා සිටින විට සනසයි ඔවුන් මිල සංචෝදනය කොට. සංගවා වෙලින්ද බඩු සිදු කළ වරද පිට සිල්ලර වෙලෙන් දෙකු යව්වත් සිපිරිගෙට මහමූලුන් සහල් සංගවා සිටින විට සනසයි ඔවුන් මිල සංශෝධනය කොට කියලා තලං ওই විදිහට අනේද කියන්නේ කවියෙන් ලියනවා. මේ සිල්ලර වෙලෙන්දු බඩු මේ හංගලා වරදක් සිද්ධ කළාම ඒ අයට නම් සිපිරිගේ තමයි නියම වෙන්නේ. නැත්නම් මේ බන්ධනාගාරගත කරනවා, අත්අඩංගුවට ගන්නවා, පාරිභෝගික සේවා අධිකාරීන් වැටලීම් කරනවා. හැබැයි ඉතින් මේ මහමූල් වල කට්ටිය නැත්නම් ඔය මේ මහා පරිමාණ වෙලෙන්දු මේ හාල් හංගගෙන හිටියයි කියලා ඒ අයට නම් අත්වෙන දඬුවමක් නැහැ කියලා තමයි තලං කියන්නේ. ඉතින් මේ අවධානය යොමු වෙන්න ඕන පාර්ශවවල අවධානය යොමු වෙයි කියලා අපි විශේෂයෙන් හිතනවා. ඒ ගැන ටිකක් හිතන්න. ඒ අතරේ ලංකාදීප පුවත්පත අද දවසේ මේ තවත් කවියක් ලියනවා. තුම්මන්සල කවිය තිලක ලියන කවිය. උන්දු ගියාට මෙවෙලේ අසරණව වැටි රුපියල් 5000 මහමෙර තරම වටි. පිරිසක් එහි වැරදි සොයමින් නැගිට සිටි ඒ 5000 නොදෙන්නට වැඩ කරපු හැටි. උන්දු ගියාට මෙවෙලේ අසරණව වැටි රුපියල් 5000 මහමෙර තරම වටි. පිරිසක් එහි වැරදි සොයමින් නැගිට සිටි ඒ 5000 නොදෙන්නට වැඩ කරපු හැටි කියලා ওই විදිහට අද දවසේ ලංකාදීප පුවත්පතේ තුම්මන්සල කවිය ලියලා තියෙනවා. මේ හැම දිනෙකම හොයන්නේ වැරදි විතරයි. රුපියල් 5000 දෙනකොටත් ඒකත් වැරදි කිව්වා. 5000ක් නෙවෙයි 10000ක් 20000ක් දෙන්න පුළුවන් කිව්වා. හැබැයි දැන් අසරණ වෙලා ඉන්න ජනතාවට ජුනි මාසෙට රුපියල් 5000 දෙන්න විදිහක් නැහැ. මැතිවුණ කොමිසමේ සභාපතිතුමන් බොහොම අකුරටම නීතිය ක්‍රියාත්මක කරනවා. ඒ හින්දා ඒ දේ කරන්න වෙන්නේ නැහැ. ඔය අතරේ අපි අවසාන කාටුනේ තෝරගත්ත තලංගම ජයසිංහගේ පලාමල්ල කාටුනේ මේ පුංචි දඬුවමක් දෙනවා. අර ඉස්කෝලේදීත් අපේ ගුරුවරු අපිට හරිම ආදරෙයි. හැබැයි පොඩි දඬුවමක් දෙනවා. ඒ වැලෙන් පහර දෙනවා සමහර වෙලාවට වැරදි හදාගන්න. තලංගම ජයසිංහගේ පලාමල්ල අන්තර්ජාතික ක්‍රිකට් කවුන්සිලෙන් කෝටි 748ක් ලැබෙනවා කියලා මාවත් ගුණාට අන්දන්නද හැදුවේ කියලා ඔන්න දැන් පුංචි තරවටුවක් කරනවා. මේ ඉන්නේ අගමැතිතුමයි බන්දුල හැමතිතුමයි වගේ දෙන්නේ. ඉතින් ඒ කාටුනෙන් පස්සේ අපි ওই විදිහට අද දවසේ අපේ පත්තරවල තොරතුරු වගේම කාටුන් අවසන් කරන්න සූදානම් වෙන්නේ. අබ්බ Right, Najib, and we will now be heading towards the end of the show. It's a wrap-up of Weekend Sunshine for this week. Do join us again next week for the very latest in news, politics, current affairs and much more. Till then, stay at home and stay safe. Najib?
එමනම් අපි අදට ඔබේ නිවසින් සමුගන්න සූදානම් වෙන්නේ වීකෙන්ඩ් සන්ෂයින් තුලින්. අපි අද දවසේ මේ විදිහට සමුගතත් හෙට උදේ 6ට අපි එනවා ඔබව මුණ ගැහෙන්න ගිහින් එන්න. සුබ දවසක්.